අපි මෙතෙක් කතා කරමින් හිටපු සටහනට ගියොත් එහෙම ඒක කියනවා හතරවෙනි එක. පළවෙනි එක ආර්ථිකය හරිතැන් වලට ව්‍යාප්ත වෙලා නැහැ. ඒ කියන්නේ බැංකු නැහැ, මූල්‍ය ආයතන නැහැ, රක්ෂණ ආයතන නැහැ. කොච්චර අපි කීවත් එක ප්‍රදේශ වලට විතරයි තියෙන්නේ. අධ්‍යාපනයේ තොරතුරු ලබා දීමේ ලෝඩුකම් තියෙනවා, හරි අඩු ලෝඩුකම් තියෙනවා හරියට. ඊට පස්සේ යටිතල පහසුකම් සංවර්ධනය වෙලා නැහැ. ඒ නිසා මේක ගන්න බෑ. ඊට පස්සේ සමාජීය හේතු මත ආර්ථිකයේ දායක කොටස් ප්‍රයෝජන ලැබීමෙන් ඈත් වීම. සමහර සමාජ හේතු නිසා ආර්ථිකයට දායක වෙන කොටස් ඒ වගේ ප්‍රයෝජන ගන්න නැතුව පැත්තකට වෙලා ඉන්නවා. ඒකට හේතුවක් තමයි උදාහරණයකට ಜಾති, ආගම්, කුල, ගෝත්‍ර ආදී ભેද තියෙනවා. මේවා උඩ ලංකාවේ තාමත් සිද්ධ වෙනවද කියලා ඕගොල්ලෝ ඇහුවොත් ඔකට සමහරලාට ඒක එහෙම වෙනවද කියලා පුදුම වෙන්න පුළුවන්. නමුත් එහෙම සිද්ධ වෙන අවස්ථා අනන්ත අප්‍රමාණව තියෙනවා. ඒගොල්ලොන්ට මේ සමාජ හේතු නිසා ඇත්තටම සේවාව ගන්න ඕන. හැබැයි ඒවට ළඟා වෙන්න විදිහක් නැහැ. ඒවට ප්‍රයෝජන ගන්න යන්න වෙන්නේ නැහැ. ඒගොල්ලෝ සමාජයෙන් තුල බෙදිලා ඉන්නේ හින්දා. ඊළඟට ප්‍රතිපත්ති සම්පාදනයේ දුර්වලතා නිසා ආර්ථිකයේ යම් කොටසක් වෙත විතර බැබ්බෙන කියලා වැරදිලා තියෙන පුතේ ලැබෙන අවධානය අවම වීම. ප්‍රතිපත්ති සම්පාදනයේ දුර්වලතා නිසා ආර්ථිකයේ යම් කොටසක් වෙත ලැබෙන අවධානය අවම වීම. හරියට ප්‍රතිපත්ති හදලා නැහැ රටේ හැමෝටම එකම විදිහට මේවා ලැබෙන්න. ප්‍රතිපත්ති හරියට තිබ්බට රට ක්‍රියාත්මක කරන්නේ නැහැ. එහෙම වුණාම මිනිස්සුන්ට මේ සේවාව ගන්න බෑ. මොකද්ද මේ අපි කියන්නේ? බැංකු මූල්‍ය ආයතන වගේ විධිමත් මූල්‍ය ක්‍රමයක් තියෙනවා. ඒ ප්‍රයෝජන ගන්න බැරි වෙන හේතු මොනවද කියලා තමයි මේ කතා කරේ හේතු පහ. ඊට පස්සේ කියනවා ඉහත හේතු සහ ඊටත් වඩා සංකීර්ණ වෙනත් හේතු මත. ඉහත හේතු වෙන්නත් පුළුවන්, ඊටත් වඩා සංකීර්ණ තව හේතු තියෙනවා. පුළුවන් මත මූල්‍ය ක්‍රමයට එකතු නොවන, ඒ කියන්නේ මේ බැංකු වගේ මේ ප්‍රධාන මූල්‍ය ධාරාවට එකතු වෙන්නේ නැති කොටස් මිනිස්සු ආර්ථිකයේ නිසි ඵල අත් නොවිඳ, ඇත්තටම ආර්ථිකයෙන් අපිට අත්දින්න ඕන ඇත්ත ප්‍රතිඵල ඇත්ත ප්‍රයෝජන ටික අත්විඳින්නේ නැතුව දරිද්‍රතාවයේ කරා එළඹීම, තව දුරටත් දුප්පත්කමට යාම හෝ තියෙන දුප්පත්කම දරිද්‍රතාවයේ තුලම පැවතීම, දුප්පත්කමේම ඒ විදිහටම ඉඳීම ආර්ථිකයේ පේන තියෙනවා. මොකද වෙන්නේ? අර හේතු ටික හෝ වෙනත් හේතු නිසා මිනිසුන්ට එක්ක දුප්පත්කමට තල්ලු වෙනවා. එහෙම නැත්නම් දුප්පත්කමෙන් එළියට එන්න බැරුව එතනම ඉන්නවා. මෙහිදී වඩාත් අවධානමට ලක්වන්නේ කාන්තාවන්. මේකදී වැඩිපුරම අවධානමට ලක්වන්නේ කාන්තාවන්. මේ සාකච්ඡාව විදි සතියෙත් කරා, ඊට කලින් සතියෙත් කරා. ඇයි එහෙම වෙන්නේ කියලා. හරි. සූත්‍ර මූල්‍ය ලෙස අප මේ වන විටත් වටහා ගන්නේ මුදෙක් ණය ලබා දීම හා ණය අය කර ගැනීමට නොව, අපි කලින් මුල් සතියේම කීවා සූත්‍ර මූල්‍ය කියලා කියන්නේ ණය දෙනවා ණය ගන්නවා නෙවෙයි. ඊට වඩා පුළුල් දෙයක් කියලා අපි කියනවා. එහෙමනම් ඊපස්සේ කියනවා අය කර ගැනීමට නොව ව්‍යවසායකත්ව වර්ධනය තුලින්, ඒ කියන්නේ මිනිස්සුන්ට ව්‍යවසායකත්වය ඔන්ටර්ප්‍රනර්ෂිප් එක වැඩි කිරීම තුලින් සැලකිය යුතු ආර්ථික වටිනාකමක් සහිත ව්‍යාපාරයක නිරත වී වෙනවා. එතන සැලකිය යුතු ආර්ථික වටිනාකමක් කරන ආර්ථික කටයුත්ත ආර්ථිකයට වටිනාකමක් තියෙන්න ඕන. ඒ වටිනාකම ආර්ථිකයට වටිනාකම එකතු වෙන්නේ කොහොමද පුතේ? අපි කට්ටිය බලමු. මට කියන්න මේක සාකච්ඡා කළාද කියලා මට මතක නැහැ. ආර්ථිකයට කොහොමද වටිනාකම එකතු වෙන්නේ? උත්තර දෙන්න බලන්න. ආර්ථිකයට අගය එකතු වෙන ක්‍රම ටික කියන්න බලන්න. උසස් පෙළ වාණිජ්‍ය විෂය ධාරාව ඉගෙන ගත්ත දරුවෝ සාමාන්‍ය පෙළ වාණිජ්‍ය ඉගෙන ගත්තා නම් ඒක ඔය ටික කියලා දෙනවා. බලන්න 15 දෙනෙක් ඉන්නවද? කවුද? චාමික හෝ චාමිකා, චන්ද්‍රිකා හෝ චන්ද්‍රික, චතුරිකා වෙන්න ඇති, දර්ශන, දිනිති, දසුන්, ලක්ෂණී, හසිත, ඊට පස්සේ ලක්ෂිත. උත්තර දෙන්න පුතේ. කොහොමද ආර්ථිකයට අගය එකතු වෙන්නේ? very good Chamika, very good Chamika ho Chamika, very sorry මට කවුද කියලා කියන්න බෑ. right ආර්ථිකයට අගය එකතු වෙනවා බදු වලින්. හරි. ඒක හැබැයි දසුන් ප්‍රාග්ධනය කියලා කියනවා පුතේ. ප්‍රාග්ධනයෙන් අගය එකතු වෙන්නේ නැහැ පුතා. ප්‍රාග්ධනය යොදවන්න ඕන. නමුත් උත්තරේ කමක් නැහැ. උත්තරයක් දීමට උත්සාහ කිරීම අගය කරනවා. අනිත් දරුවෝ අනිත් දරුවෝ මට උත්තර ඕන. අපි ගිය සතියේ මේ සාකච්ඡාව යනකොට දරුවෝ උත්තර දීපු නිසා අපිට සාකච්ඡා ඉස්සරහට ගෙනියන්න පහසු වුණා. දැන් නම් වලින් අහන් බලන්න ලිමනි මං හිතන්නේ
චාමික ඉන්ට්‍රස්ට් හොඳයි very good හරියට හරි ශානුක ලේබ නෙවෙයි පුතේ ලේබ වලට මොකද්ද වෙන්නේ කියලා කියන්න ලේබ වලට මොකද්ද හම්බ වෙන්නේ අගේ හැටියට මොනවද හම්බ වෙන්නේ salary ඔව් නැත්තම් wages හරියට හරි තව මොනවද ඔයගොල්ලන්ට මතකද මෙහෙම එකක් හතරක් මතකද land labor capital entrepreneurship කියලා භූමිය ශ්‍රමය ප්‍රාග්ධනය සහ ව්‍යවසායකත්වය කියලා හතරක් අපි ඉගෙන ගන්නවා මේවා තමයි ආර්ථිකයේ නිෂ්පාදන සාධක මේ නිෂ්පාදන සාධක වලට තමයි අගය ගෙවන්නේ land වලට අපි rent ගෙවනවා labor වලට අපි wages ගෙවනවා capital වලට අපි interest ගෙවනවා entrepreneurship එකට profit ගෙවනවා ඒකට තමයි අගය වැඩි වෙන්නේ ඒවට එතෙන්දී කවුද චාමිකා හරි පුතේ ඔයා කීවා ටැක්ස් කියලා එක හරි මොකද මේ පද්ධතිය පවත්වාගෙන යාම වෙනුවෙන් රජයට නැත්නම් නීති නියාමන ක්‍රියාවලියට අපි බදු විදිහටත් අගය එකතු කරනවා මේ අගය අලුතෙන්ම අපි හදන්නේ මොකද්ද අපේ සාකච්ඡාව එතකොට මේ අගය එකතු කිරීමේ ක්‍රියාවලිය ගැන කියන්නේ සූත්‍ර මූල්‍ය විදිහට අපි වටහා ගන්න මේකේ පේනවා ගොඩක් සූත්‍ර මූල්‍ය විදිහට වටහා ගන්නේ ණය ලබා දීම ණය ආය කර ගැනීම නෙවෙයි ව්‍යවසායකත්වයක නිරත වෙන්න ඕනේ. ඒ කියන්නේ යම්කිසි ව්‍යාපාරික ව්‍යවසායක කටයුත්තක අවදානමක් කර ව්‍යවසායකත්වය කියන වචනේත් එක්ක එන්න ඕන අනිත් වචනේ තමයි අවදානම් ගැනීම. අවදානම අරගෙන ආර්ථික කටයුත්තක් කරපුවාම ඒකෙන් සැලකිය යුතු ආර්ථික වටිනාකමක් සහිත ව්‍යාපාරයක නිරත වෙනවා. සැලකිය යුතු ආර්ථික වටිනාකමක් කියලා කියන්නේ සැලකිය යුතු අගයක් එකතු කරන්න ඕන. මොනවාද? භූමිය පාවිච්චි කරන්න ඕන. සේවකයන්ට ගෙවන්න ඕන. ප්‍රාග්ධනය යොදවන්නට ඕන ව්‍යවසායකත්වය යොදවලා ඒකෙන් ලාභ ලබන්න ඕන. නිරතවි එහි ලාභ ප්‍රතිලාභ මත ආර්ථිකයේ ඉහළ තලයකට ළඟා වීම. සූත්‍ර මූල්‍ය වලින් කරන්න ඕන ණය දීලා ණය ගන්න එක නෙමෙයි. මිනිස්සුන්ගේ ව්‍යාපාර වලින් ඒගොල්ලෝ ප්‍රතිලාභ අරගෙන ආර්ථික ඉහළ තලයට ගේන්න ඕන. එහෙමනම් ඔය කියන කාරණා අනුව මූල්‍ය අන්තර්ගතකරණය කියන එක පහත ආකාරයට හඳුනා ගන්න යනවා. අපි පල්ලෙහා තියෙන විදිහට මූල්‍ය අන්තර්ගතකරණය කියන කාරණාව වෙන් වශයෙන් අඳුර ගන්න. ෆයිනෑන්ෂල් ඉන්ක්ලූෂන් මූල්‍ය අන්තර්ගතකරණය මොකක් හරි එකකට ඇතුල් කරගන්න එකක් ගැන මේ කියන්නේ. මොකද්ද පළවෙනි පොයින්ට් එකක් දාලා තියෙනවා පිටුවේ. ආර්ථිකයේ පසුගාමී කොටස් වලට ආර්ථිකයේ පසුගාමී කොටස් ඒ කියන්නේ ආර්ථිකයට දායක වෙන එක අඩු අයට මූල්‍ය සාක්ෂරතාවය ලබා දීම අපි ඒක මූල්‍ය සාක්ෂරතාවය කියන වචනේ හැම තියාගන්න හරිද? ඒක අපි ඉස්සරහට කතා කරනවා ලබා දීම ශුද්ධ මූල්‍යකරණයේ වැදගත් අරමුණක්. ඔව් අපි ඒක ඉදිරියට සාකච්ඡා එහෙම කළොත් ආර්ථිකයේ හැසිරවීම තුළ පසුගාමී කොටස් ඔය කියන ආර්ථිකයට දායක වෙන්නේ නැති අය තම අඩලුහුඬුකම් අවම කරගෙන තමන්ට තියෙන අඩුපාඩුකම් අවම කරගෙන විධිමත් භාවිතාවන්ට හුරු වෙනවා. හරියට මිනිස්සුන්ගේ මේ සිස්ටම් එක අස්සට ගෙනාවොත් ඒගොල්ලෝ තමන්ගේ අඩලුහුඬුකම් අයින් කරගෙන අපි මේ පාවිච්චි කරන බැංකු ක්‍රමය, රක්ෂණ ක්‍රමය, මූල්‍ය සමාගම් මේවත් එක්ක එකතු වෙනවා. කොටස් වෙළඳපොළ මේවත් එක්ක එකතු වෙනවා. ඒවට හුරු වුණාම ඒ හුරු වීම සාර්ථක අන්තර්ගත වීමක්. ඒ කියන්නේ එහෙම ක්‍රමයකට හුරු වෙලා මේ ක්‍රමය ඇතුළට එන එක සාර්ථක අන්තර්ගත වීමක් විදිහට කොහොමද මොනවද මූල්‍ය සාක්ෂරතාවය දුන්නාම ඒක අපි කතා කරමු ඊළඟට. අපි ඊළඟ මාතෘකාව කියලා කතා කරන්න යන්නේ ඒක. දෙවෙනි එක බලන්න. ආර්ථිකයට අගේ එකතු වෙන ප්‍රමාණය මතකද අගේ එකතු වෙනවා දැන් කියලා අපි සාකච්ඡා කරා හතරක්. ආර්ථිකයට මොන හරි අගයක් එකතු කරන ඒ ප්‍රමාණය සූත්‍ර මූල්‍ය ලබා ගැනීම හරහා ඉහළ නංවාගත් විට අපි සූත්‍ර මූල්‍ය කියන පහසුකම් දුන්නොත් එහෙම ඒ ආර්ථිකයට අගය එකතු වෙන ප්‍රමාණය වැඩි කරගන්න. ඒ වැඩි කරගන්නකොට ව්‍යවසායක කොටස් වලට ආර්ථිකයේ පිළිගැනීම ඉහළ යනවා. මේකෙන් කියන්නේ අපි වැඩියෙන් ආර්ථිකයට යමු දායකත්වයක් දෙනවා නම් ඒ දෙන්න දායකත්වය දෙන තරමට අපිට පිළිගැනීම වැඩි. ඒ නිසා තමයි මම ස්ක්‍රීන් එක ඉවත් කරනවා. මේ හින්දා තමයි මහා පරිමාණ ව්‍යාපාරවලට ආර්ථිකයේ පිළිගැනීම වැඩි. අය ඒගොල්ලෝ ආර්ථිකයට එකතු කරන අගය ප්‍රමාණය වැඩි. ඒගොල්ලෝ භාවිතා කරන භූමිය කියලා උතන සඳහන් කරන්නේ ලෑන්ඩ් විතරක් නෙවෙයි. භූමිය කියන එකේ යන්ත්‍ර සූත්‍ර හැම දෙයක්ම හැම ස්ථාවර දීපලක් වගේ දේවල් අඩංගුයි. මොකද්ද වෙන්නේ? ඒගොල්ලෝ මේවා වැඩියෙන් පාවිච්චි කරනවා. හින්දා ඒගොල්ලෝ ඒවට වැඩියෙන් ගෙවනවා. ඒගොල්ලෝ වැඩියෙන් රැකියා සපයලා තියෙනවා. ඒගොල්ලෝ වැඩියෙන්
ප්‍රාග්ධනය භාවිත කරලා ඒවට පොලි ගෙවනවා බැංකු වලට ආදී ආයතන වලට. ඊට අමතරව ඒගොල්ලෝ වැඩි වැඩියෙන් ලාභ ලබනවා. ඒ නිසා තමයි මහා පරිමාණ ආයතන වලට ආර්ථිකය පිළිගැනීම වැඩි. සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත වලට, ශුද්‍ර කර්මාන්ත වලට පිළිගැනීම නැත්තේ මේ හින්දා. එහෙම පිළිගැනීම අඩු වෙනකොට අඩු වෙන්න මේගොල්ලෝ ආර්ථිකයෙන් ඉවත් වෙන්න බලන ආර්ථිකයට ඒගොල්ලෝ වැඩක් නැහැ, අවශ්‍ය නැහැ. අපි පොඩි මිනිස්සුන්ට සලකන්නේ නැහැ කියලා කියන්නේ. උඩා කර්මාන්ත වලට අපි සැලකීමක් නැහැ කියන්නේ ඔය හින්දා. නමුත් ශුද්‍ර මූල්‍ය සපයනකොට ඒ අයට පුළුවන් නම් වෙන වැඩි වැඩියෙන් අගේ එකතු කරන්න. අගේ එකතු කරන ප්‍රමාණය ක්‍රමයෙන් වැඩි කරන තරමට එයාලට තියෙන පිළිගැනීමද වැඩි වෙනවා. බැංකු වැඩියෙන් ණය අරගෙන ඒවට පොලිය ගෙවන තමන්ගේ ගනුදෙනුකරුවන් එක්ක වැඩිපුර පිළිගැනීමක් දෙනවා. ඒක සාමාන්‍යයි. ඔයගොල්ලොත් එක්ක වැඩිපුර ගනුදෙනු කරන කර්මාන්තකරුවන්ට ඔයගොල්ලෝ වැඩි පිළිගැනීමක් දෙනවා. ඇයි ඔයගොල්ලන්ට වැඩියෙන් ආදායමක් දෙනවා. සමහරවිට පොලිය වලින් ගෙවනවා, සමහරවිට වෙනත් ගාස්තු වලින් ගෙවනවා. එහෙම නැත්නම් තව වෙනත් ව්‍යාපාර අවස්ථා අරන් දෙනවා. සමහරවිට ඔයගොල්ලන්ට වෙනත් පහසුකම් දෙන්න ඕන කරන විදියට පඩිනඩි ගෙවනවා සේවකයන්ට. ඒ සේවකයන් ඕගොල්ලන්ගෙන් පහසුකම් ගන්නවා. එහෙම වෙන්න පිළිගැනීම වැඩි වෙනවා. අන්න මේගොල්ලන්ග මේ අන්තර්ගත වෙනවා සිස්ටම් එක ඇතුළට. ආයතනය අස්සට එනවා. හරි. මම ආපහු එනවා. මේක කියන්නේ මොකද? පළවෙනි කාරණාව හොඳට මේ සිස්ටම් එක පාවිච්චි කරන්න ඉගෙන ගන්නවා. දෙවෙනි එක තමයි මම කිව්වේ අගේ වැඩියෙන් එකතු කරනවා. එතකොට පිළිගැනීම වැඩි වෙනවා. එයද මූල්‍ය ක්‍රමයට සාර්ථකව අන්තර්ගත වීම. ආර්ථිකයේ වැඩිපුර පිළිගන්නවා නම් ඒ පිළිගන්න අය වැඩි වෙනවා පිළිගැනීම වැඩි වෙනවා කියලා කියන්නේ සාර්ථකව අන්තර්ගත වුණා කියන එක. සාර්ථකව මේක ඇතුළට ආවා කියන එක. ඊට පස්සේ ඊළඟ පිටුවේ දෙවෙනි මේ තුන්වෙනි පිටුවේ විධිමත් බැංකු ඉතුරු රක්ෂණ හා වෙනත් මූල්‍ය සේවා භාවිත කරමින් ව්‍යවසායකයන් සාර්ථක කර ගැනීමට සමායන කරන්න නෙවෙයි පුතේ කර ගැනීමට විධිමත් බැංකු ඉතුරුම් රක්ෂණ හා වෙනත් මූල්‍ය සේවා භාවිත කරමින් ව්‍යවසායයන් සාර්ථක කර ගැනීමට ශුද්‍ර මූල්‍යකරණයෙන් අවකාශ ලබා දෙනවා. බැංකු පාවිච්චි කරනවා නම් ණය අරගෙන ඒ වගේ ව්‍යාපාර සාර්ථක කරගන්නවා. ඉතුරුම් වැඩි කරගත්තොත් සංචිත හැදෙනවා. ඒ සංචිත වලින් ව්‍යාපාරයට සාර්ථක වෙනවා. රක්ෂණයක් ගත්තා කියලා කියන්නේ රක්ෂණය හරහා ව්‍යාපාරයට සාර්ථකත්වයක් එන්න පුළුවන්. මොකද රක්ෂණය වීම තුළ වෙනත් මූල්‍ය මොන හරි කරගෙන ව්‍යවසායකයන් සාර්ථක කරගන්නවා නම් සූත්‍ර මූල්‍යකරණය හරහා කරගන්න අවස්ථාව දෙනවා නම් ඒක නිසා පසුගාමී කොටස් ඒ කියන්නේ අපේ ආර්ථිකය ඉස්සරහට එන්න උත්සාහ කරන්නේ නැතුව පිටිපස්සට වෙලා බොහොම කුඩා පුංචි දේවල් කරමින් ඉන්න අය පුරුදු වෙනවා මේ විධිමත් ක්‍රමවේදයට එන්න. හැබැයි ඒකට මේ සේවාවන් සපයන්න ඕන. එහෙම සපයලා තියෙනවා නම් ඒගොල්ලෝ ඒකට හුරු වෙලා තියෙනවා නම් අන්න සාර්ථකව අන්තර්ගත වුණා කියලා කියනවා. ඊළඟට සූත්‍ර මූල්‍ය සැපීම හරහා යැපීම පමණක් නෙවෙයි. ඒ කියන්නේ අපි සූත්‍ර මූල්‍ය කියන සේවාවන් ටික දුන්නාම ණය සහ වෙනත් සේවාවන් දුන්නාම යැපෙනවා. ඒ කියන්නේ එදිනදා කාලය ඇඳලා ඉන්න එක නෙවෙයි අතිරික්තයක් නිෂ්පාදනය කරනවා. වැඩිපුර දෙයක් නිෂ්පාදනය කරනවා. එහෙම කරලා ඒ හරහා වෙළඳ පොලක් නිර්මාණය කරගන්න. අතිරික්තයක් හදනවා ඊට පස්සේ වෙළඳ පොලක් නිර්මාණය කරනවා. අතිරික්තයක් හදපුවාම තමයි වෙළඳ පොල හැදෙන්නේ. නැත්තම් වෙන්නේ නිෂ්පාදනය කරපු ටික තමන්ම යපිලා ඉවර වෙනවා. හැබැයි අතිරික්තයක් තියෙනවා නම් අර අතිරික්තයට වෙළඳ පොලක් හදන්න පුළුවන්. එහෙම එමගින් ලැබෙන අමතර මූල්‍ය භාවිතා කිරීම. ඒකෙන් අමතර මූල්‍ය ලැබෙන අමතර සල්ලි හම්බ වෙනවා. එහෙම කරලා දරිද්‍රතාවයෙන් නිවත් වෙනවා නම් අන්න මූල්‍ය ක්‍රමයට ඒගොල්ලෝ අන්තර්ගත වෙනවා. හරි. දැන් ඔන්න පොඩි කරුණු ටිකක් මෙතන සාකච්ඡා කරනවා. අපි නැවත උඩටම ගිහිල්ලා සාකච්ඡාව පටන් ගමු. එතකන් මේ ටික කියපු ටික අලුත්නේ. අලුතෙන්ම අලුත් නිසා මොන හරි කියාගෙන යනකොට මොන හරි කියන්නකෝ මේ වෙනකන් කියපු ටිකේ පැහැදිලිද පුතේ? මෙතෙක් කියපු ටික පැහැදිලි වුණාද නැත්නම් තව සැරයක් අපි පැහැදිලි කරමු?
को උත්තර දෙන්න ඕන පුතා. को දරුවෝ 16 දෙනෙක් ඉන්නවා. මෙතෙක් කියපු කාරණා ටික පැහැදිලි වුණාද? මොනවාරි තව එක සැරයක් අපි පැහැදිලි කරන්නද? අසුන් කියනවා යාට පැහැදිලි කියලා කෝපුතේ අනිත් අය. චාමික කියනවා පැහැදිලි කියලා. චාමිකා හෝ චාමිකා. දසුන් නෙවෙයි සමායන්ට දුෂාන්. සෝරි මම දිගටම දසුන්. සඳනී, ළමනී, ලිමානි. හරි. මම දැන් ඔන්න ආපහු ස්ක්‍රීන් එක ෂෙයා කරන්න මොකද මට පේන්නේ අනිත් අය උත්තර දෙනවා වගේ කෝ බලන්න මේකේ ඉන්න අනිත් දරුවෝ මට දිලිති මායා දුන්න උත්තරයක් දුන්න මට හම්බුන්නේ නැහැ. අර්ශනී මදුවන්ති ලක්ෂිත ෆර්නෑන්ඩෝ උසන්ද නවරත්න සඳනි මට කිව්වා ශනුක කිව්වා විනේෂ ෆර්නෑන්ඩෝ ඒගොල්ලෝ කියන පුතේ උත්තර දර්ශන සිරිවර්ධන ඒගොල්ලෝ මට උත්තර ඕන ඒගොල්ලෝ දිගටම මට උත්තර ගේම ප්‍රශ්නයකට පැහැදිලි නැත්නම් පැහැදිලි නැති බව කියන්න ඕන පුතේ හරි බලමු අපි ආපහු සැරයක් ගිහිල්ලා ඒ කියපු කාරණා ටික සම්බන්ධයෙන් मूल्य अंतर्गतकरणे फाइनेंशियल इंक्लूजन කියලා කියන්නේ යම් කට්‍ය යම් කවුරු හරි පිරිසක් යම් කිසි ක්‍රමවේදයකට ඇතුල් කරගන්නයි කියලා කියන්නේ මොනවටද මේ සුදුරු මූල්‍ය සැපීම සම්බන්ධයෙන් ගත්තොත් මේ මූල්‍ය අන්තර්ගතකරණය කොච්චර වැදගත්ද මොනවද අහලා තියෙන්නේ විධිමත් මූල්‍ය ක්‍රමයක් භාවිත කිරීමටත් ඉන් ඵල ප්‍රයෝජන ලබා ගැනීමටත් යම් සමාජ කොටසකට ඇති හැකියාව තියෙන සාධක කීපයකට මොකද්ද කියන්නේ විධිමත් මූල්‍ය ක්‍රමය පාවිච්චි කරලා ඒකෙන් බල ප්‍රයෝජන ගන්න මිනිස්සුන්ට බලපාන හේතු තියෙනවා මොනවද ආර්ථිකය මේ අවශ්‍ය තැන් වලට ව්‍යාප්ත වෙලා නැතිකම පාඩුවක් ඒකෙන් මිනිස්සුන්ට ප්‍රයෝජන ගන්න බැරි වෙලා අධ්‍යාපනයේ තොරතුරු වල අඩුපාඩු තියෙනවා නම් ආර්ථිකයේ බල ප්‍රයෝජන ගන්න බෑ අඩුපාඩුවක් යටිතල පහසුකම් හැදිලා නැහැ මාර්ග ප්‍රවාහනීය sannivedanaya හැදිලා නැත්නම් අන්න ප්‍රයෝජන ගන්න බෑ සමාජයේ වෙනත් හේතු මත ඒගොල්ලන්ට ප්‍රයෝජන ගන්න දෙන්නේ නැත්නම් ඈත් වෙලා තියෙනවා නම් උදාහරණ ටිකක් මම දුන්නා. අන්න පාඩුව. ප්‍රතිපත්ති සම්පාදනය. ඒ කියන්නේ රජය නැත්තම් වෙනත් ප්‍රතිපත්ති හදන ආයතන ඒක හරියට හදලා නැත්තම් මිනිස්සුන්ට ප්‍රයෝජන ගන්න බෑ. අන්න තවත් පාඩුවක්. මේ හේතු නිසා මිනිස්සු එක්ක ආර්ථිකයට එන්නේ නැහැ. එන්නේ නැතිකම වුණාම මොකද වෙන්නේ? ඒකේ ආර්ථිකයේ තියෙන ඇත්ත ප්‍රයෝජන ටික ගන්නෙ නැහැ. එහෙම ගන්නෙ නැත්තම් එක්ක දුප්පත්කමට තල්ලු වෙලා ගිහින් අලුතෙන් දුප්පත්කමට වැටෙනවා. එහෙම නැත්තම් ඉන්න දුප්පත්කමේ දිගටම ඉන්නවා. මේකෙදි වැඩිපුරම අවධානයට ලක් වෙන්නේ කාන්තාවන්. අපි ඒ ගැන දීර්ඝ සාකච්ඡාවක් මීට කලින් අවස්ථාවක කළා. සූත්‍ර මූල්‍ය ලෙස අපි කියන්නේ ණය දෙන එක ණය ගන්න එක නෙවෙයි. ඊට වඩා වැදගත් කාරණාවක් මොකද්ද? ව්‍යාපාරයක් හදලා ඒකෙන් වැඩි ආර්ථික වටිනාකමක් අරගෙන අන්න ඒකෙන් ඉන්නවට වඩා ඉහළ තලයකට යන එක තමයි සූත්‍ර මූල්‍ය වලින් කරන්න ඕන. එහෙමනම් මූල්‍ය අන්තර්ගතකරණය කියලා පෙන්වලා දෙන්න පුළුවන් මොනවද? කරුණු හතරක් කිව්වා අපි. එක මූල්‍ය සාක්ෂරතාවය දෙන්න ඕන. එතකොට මිනිස්සුන්ගේ තියෙන අඩුපාඩුකම් හදාගෙන මිනිස්සු මේ ක්‍රමය පාවිච්චි හොඳ ක්‍රමයක් පාවිච්චි කරනවා. අන්න අන්තර්ගත වුණා. ආර්ථිකයට අගය එකතු කරන ප්‍රමාණය වැඩි කරන්න ඕන. මොනවද? ආර්ථිකයට වැඩියෙන් දායක වෙන විදි හතරක් තියෙනවා. ඒ හතරෙන් වැඩියෙන් දායක වෙන්න මේගොල්ලන්ට පිළිගැනීම වැඩි වෙනවා. පිළිගැනීම වැඩි වෙනවා කියලා කියන්නේ අන්න මේ මූල්‍ය ක්‍රමයට මේ තියෙන ආර්ථික ක්‍රමයට සාර්ථකව එකතු වුණා වෙනවා. මොකද අගය වැඩි වෙනකොට පිළිගැනීම වැඩි වෙනවා. ඊළඟට බැංකු රක්ෂණ ඉතුරුම් වගේ සේවාවල් පාවිච්චි කරන මිනිස්සුන්ට අවස්ථාව හම්බුනොත් මෙතෙක් වැඩ කටයුතු හරියට පසුගාමීව කරන අය වැඩිපුර මේකට එකතු වෙන්න පටන් ගන්නවා. අන්න ඒකත් අන්තර්ගත වීම. අන්තිම එක සූත්‍ර මූල්‍ය වලින් කරන්න ඕන මිනිස්සු නිකම්ම එදිනෙදා යැපෙන්න ඉඩ දෙන එක නෙවෙයි. එදිනෙදා යැපීමට අමතරව අතිරික්තයක් හදන්න. අතිරික්තයක් හදලා ඒ අතිරික්තය වෙළඳපොළක් නිර්මාණය කරන්න ඕන. ඒ වෙළඳපොළෙන් වැඩිපුර මූල්‍ය හොයාගෙන දුප්පත්කමින් ඉවත් වෙන්න. මෙන්න මේ ටික තමයි මූල්‍ය අන්තර්ගත වීමේ ක්‍රියාවලියේ දකින්න. මේක විභාගයේදී මේ අපි මේ දීලා තියෙන පිටු දෙකම විතරම දීර්ඝ වශයෙන් ලියන්න නැති වුණත් මේ කරුණු ටික විභාග ප්‍රශ්නයකදී පැහැදිලිව ඔයගොල්ලන්ගේ වචන වලින් ලියවෙන්න ඕන. හරි. ඒක මම නැවත පැහැදිලි කිරීමක් කරේ. දැන් අපි ගිය සතියේ කිව්වා තවත් මාතෘකාවක් තියෙනවා. මොකද්ද? මූල්‍ය සාක්ෂරතාවය.
financial literacy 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 සාමාන්‍යයෙන් literacy කියලා කියන්නේ පුතේ මම ආපහු ස්ක්‍රීන් එකට ආවා මම මේ chat box එකේ කියනවා සාමාන්‍යයෙන් literacy කියලා කියන්නේ ability to read and write හැකියාව ලියන්න කියන්න තමන්ගේ මව් භාෂාවෙන් ලියන්න කියන්න තියෙන හැකියාව බොහෝ විට තමන්ගේ මව් භාෂ ලෙස සැලකෙන භාෂාවකින් ලිවීමේ කියමින් හැකියාව හරිද ඒ අර්ථයෙන්ම අරගත්තොත් එහෙම ෆයිනෑන්ෂල් ලිටරසි කියන්නේ මොකක්ද එහෙනම් මුදල් වලින් ලියන්න කියන හැකියාව කියන වගේ එකක් නේ මුදල් වලින් ලියනවා කියන හැකියාව කියන්නේ නැහැ අපි මොකද කියන්නේ මුදල් පාවිච්චි කරන්න තියෙන හැකියාව මූල්‍ය භාවිත කිරීමේ ඇති ඔවුසන් ඔව් ඒකත් එක එකක් ආයෝජනය සහ ලාභ ලැබීම ෆයිනෑන්ෂල් ලිටරසි නැත්නම් මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ භාෂාවක් අරගෙන ලියලා කියලා අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් අදහස් තේරුම් ගන්න පුළුවන් වෙනවා වගේම මූල්‍ය පාවිච්චි කරලා ඒකේ ඵල ප්‍රයෝජන ලබා ගන්න තියෙන හැකියාව ඒක තමයි දුෂාන්මය ඒකේ උදාහරණයක් තමයි කියන්නේ ආයෝජනය සහ ලාභ ලැබීම කියන්නේ එහෙමනම් මේ සාක්ෂරතාවය ඇයි වැදගත් වෙන්නේ මොකද්ද මේක මෙච්චර වැදගත් මිනිසුන්ට මේක නැද්ද එහෙම නැති වෙන්න එපා දැන් ලියන්න කියන්න හැකියාව නැත්නම් පාසල් ගිහිල්ලා අකුරු ලියන කියන හැකියාව හදා ගන්න මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ මුදලුත් පාවිච්චි කරලා ඒකේ තියෙන වාසි ටික ලබා ගන්න ඕන නම් ඒක මිනිස්සු ගාව නැත්නම් සුත්‍ර මූල්‍ය හරහා එක ලබා දෙන්න ඕන මොකද්ද මේකට කරන්න පුළුවන් කියලා අපි ප්‍රසන්න අපි ගිහිල්ලා අපි බලමු මොනවද කියලා තියෙන්නේ සුත්‍ර මූල්‍ය සැපයීමේදී මූල්‍ය සාක්ෂරතාවය ලබා දීමේ වැදගත්කම. එහෙම වැදගත්කම ගැන කතා කරන්න නම් එයි මේක දෙන්න ඕන. මොකද්ද මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ කියලා වෙන් කරලා හොඳට දැනගන්න ඕන. මම ওই පොයින්ට් පහ වෙන් කරලා දාලා තියෙන්නේ. ওই පොයින්ට්ස් පහ ගැන අවබෝධයක් ගන්න ඕන නිසා නැත්තම් ඔක වාක්‍යයක් විදිහට ලියන්න පුළුවන් එකක්. මොකද්ද කියලා තියෙන්නේ? මූල්‍ය සාක්ෂරතාවය යනු මූල්‍ය භාවිතයේදී කියන්නේ සල්ලි පාවිච්චි කරනකොට පවතින මූල්‍ය තත්ත්වය අවබෝධ කරගෙන අංක 1ට වෙන්න ඕන. Tamanට තියෙන විදිහ තේරුම් ගන්න ඕන. මූල්‍ය සාක්ෂරතාවයේ වැදගත්ම කාරණාවක් ඒක. මේක මේ බැංකුවල වැඩ කරන අයට හරිය වැදගත්. මොකද බැංකුවල වැඩ කරන ළමයින්ට මේක ඉතාම වැදගත් මේක තේරුම් ගන්න එක. Tamanට පුද්ගලිකව. පවතින මූල්‍ය තත්ත්වය අවබෝධ කර ගන්න ඕන. කොච්චරද මට තියෙන්නේ? මොකද්ද මගේ තත්ත්වය? මොනවද මගේ ආදායම්? මොනවද මගේ වියදම්? ඒ අනුව මොනවද මට ඉතිරි වෙන්නේ මොකද්ද මගේ අවසානයේ තියෙන්නේ අතිරික්තයක්ද හිඟයක්ද කියන එක තේරුම් ගන්න ඕන ඊට පස්සේ දෙවැනියට කියනවා එහි උපරිම ශක්්‍යතාවයෙන් යොදවා තවතින මූල්‍ය තත්ත්වය උපරිම ශක්්‍යතාවය highest feasibility එකට යොදවන්න ඒකට තියෙන උපරිම හැකියාවෙන් යොදවනවා කියලා කියන්නේ වඩාත්ම හොඳ තීන්දුව తీරන ටික ගන්න ඕනේ මුදල් වලින් ඒ කියන්නේ Tamanට පඩිය හම්බුනහම තමන්ගේ පඩියෙන් කළ යුතු ඉතාම හොඳ වියදම් ටික කරන්න ඕන එහෙම නැතුව මුදල් හම්බෙච්ච ඵලයට වියදම් කිරීම නෙමෙයි උපරිම ශක්්‍යතාවයෙන් යොදවන්න. එහෙම යොදවුවාම අතිරික්තයක් නිර්මාණය කරගන්න. එහෙම යොදවලා අර අපේ කවුද පුතෙක්ව දුෂාන් කිව්වා ඉන්වෙස්ට්මන්ට් ඇන්ඩ් ප්‍රොෆිට් කියලා අන්න ඒ වගේ අතිරික්තයක් නිර්මාණය කරගන්න ඕන. වැඩිපුර ප්‍රොෆිට් එකක් හදා ගන්න පුළුවන් වෙන්න ඕන. උපරිම ශක්්‍යතාවයෙන් යොදවලා. ඊට පස්සේ එම අතිරික්තය නැවත නිෂ්පාදන ක්‍රියාවලිය තුලින් ආයෝජනය කරන්න ඕන. එහෙම තමන් හදන වැඩිපුර දේ ආපහු යොදවන්න ඕන. රිටේන් කරනවා කියලා කියන්නේ නැත්නම් මොනවාද ප්ලව් බෑක් කරනවා කියලා අපි කියන්නේ. නැවත ඒකටම දානවා. මොකද ඒකටම නැවත අතිරික්ත යොදවපුවාම ඒ ක්‍රියාවලිය තව වර්ධනය වෙනවා. වැඩිපුර ටිකක් වෙනවා. එහෙම වෙලා පස්වෙනි කොටස කියනවා ඉන් පැවති මට්ටමටත් වඩා ප්‍රතිලාභ ලබා ගැනීමත් සඳහා අවශ්‍ය වන දැනුම. මොනවද මේ සාක්ෂරතාවය කියලා තියෙන දැනුම කියලා කියන්නේ? Tamanට තියෙන්නේ මොනවද කොච්චරද කියන එක තේරුම් ගන්නවා. තියෙන ටික උපරිම හොඳට යොදවනවා. ඒ යොදවලා අතිරික්තයක් හදනවා. හදපු අතිරික්තය නැවත එම ක්‍රියාවලිය තුළ ආයෝජනය කරලා හිතියට වඩා ඉහළ මට්ටමකට ළඟා වෙනවා. එන්න මේකට ඕන කරන දැනුම ශුද්‍ර මූල්‍ය වලින් දෙන්නට ඕන. මේක ලබා දෙන්න ලංකාවේ මේක අඩුයි කියන එක තේරුම් ගත්ත ශ්‍රී ලංකා මහ බැංකුව
ශ්‍රී ලංකා මහා බැංකුව මං ස්ක්‍රීන් එකෙන් අයින් වෙනවා. ශ්‍රී ලංකා මහා බැංකුව මීට අවුරුදු 6කට විතර කලින් පටන් 6කට 7කට කලින් පටන් ගත්තා. මම හිතන්නේ ඊට කලින් වෙන්නට ඕන. ආර්ථිකයේ පහළ කොටස් වල ඉන්න තෝරාගත්ත පිරිසකට මූල්‍ය සාක්ෂරතාවය පිළිබඳ දැනුම ලබා දෙන්න වැඩපිළිවෙලක් පටන් ගත්තා. ඒකට ඒගොල්ලෝ දායක කරගත්තා ලංකාවේ බැංකු සහ මූල්‍ය ආයතන, විශේෂයෙන්ම ප්‍රාදේශීය සංවර්ධන බැංකුව, රාජ්‍ය බැංකුව සහ සමහර පුද්ගලික බැංකු. මොකද කරේ? ඒගොල්ලෝ බැංකු වලට කිව්වා ඕගොල්ලන්ගේ ගනුදෙනුකරුවෝ ප්‍රමාණයක් එකතු කරන්න. එකතු කරාම ශ්‍රී ලංකා මහා බැංකුව දැනුවත් පුද්ගලයන්, දැනුවත් නිලධාරීන් යවලා ඒ අය බොහොම හිත් ගන්නා සුළු ආකාරයකට ඉදිරිපත් කළා, මිනිසුන්ට දැනුවත් කරා මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ මොකක්ද? ඒක කොහොමද කරගෙන අර කියපු කරුණු ටික තියෙන தත්ත්වය කොහොමද තේරුම් ගන්න කියන එකට උදව් කරා. තියෙන தත්ත්වය තේරුම් ගන්න ඕන කරන විදිය කොහොමද කියලා උදව් කරා. කොහොමද ලියකියවිලි තියාගන්නේ, කොහොමද ගිණුම් හදන්න ඕන හදන්නේ, වාර්තා තියාගන්නේ කොහොමද ආදී වශයෙන්. ඊට පස්සේ ඒකෙන් ඒවා උපරිම ශක්තිතාවයෙන් යොදවන හැටි කොහොමද යොදවන්නේ, කොහෙද යොදවන්නේ, යැපෙන්න නෙවෙයි, අනවශ්‍ය දේවල් වලට වියදම් කරන්න එපා, අත්‍යවශ්‍ය වියදම් වලට විතරක් කරන්න, ඉතුරු ටික කොහොමද ආයෝජනය කරන්නේ, මොන විදිහට කරන්න කියන එක උගන්වනවා. ඊට පස්සේ අතිරික්ත හදන හැටි කියලා දෙනවා. අතිරික්ත හදලා නිකන් ඉන්න බෑ. අතිරික්තය හදලා නිකන් තිබ්බොත් වෙන්නේ ඒ අතිරික්තය බොහෝ විට යැපෙන්න බලනවා. අපේ සුත්‍ර මූල්‍ය සාක්ෂරතාවය නැති වුනහම මේ බැංකුවල දරුවොත් කරන වැඩක් ඔය. අතිරික්තයක් හම්බෙච්ච ගමන් අතිරික්තය යැපෙන්න පාවිච්චි කරනවා. එහෙම නැත්නම් යැපීම වැඩි කරනවා. අනවශ්‍ය වියදම් වල නිරත වෙනවා. එහෙම නැතුව ඒක කොහොමද නැවත ක්‍රියාවලිය තුල යොදවලා තව වැඩි ප්‍රතිලාභ ගන්න කියන එක උගන්වනවා. ශ්‍රී ලංකා මහා බැංකුව මේ ක්‍රියාවලිය තම සාර්ථකව කරගෙන ආවා සෑහෙන කාලයක් තිස්සේ. අද තවදුරටත් කරනවා. පොත්පත් හදලා ඉතින් පොත්පත් නිමුලේ බෙදා දීලා ඒ වගේ තමයි මේ ක්‍රියාවලිය කරගෙන ගියේ. ඒකට මූල්‍ය දායකත්වය අවශ්‍ය කරන වියදම් ටික ඒ අදාළ බැංකුවලට සහයෝගයෙන් කරේ. එහෙම කරලා එය හිතියට වඩා ඉහළ තලයකට ගෙනෙන්න අවශ්‍ය කරන දැනුම ලබා දෙනවා. ඒක තමයි මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ. තමන්ගේ තියෙන දේ තේරුම් අරගෙන කොහොමද අතිරික්ත හදාගන්නේ? ඒ අතිරික්ත කොහොමද නැවත යොදවන්නේ? ඒ යොදවපෙකින් කොහොමද හිතියට වඩා ඉහළ තැනකට එන්නේ? ඕක තමයි මූල්‍ය සාක්ෂරතාවය ඉගෙන ගන්න තියෙන්නේ. දැන් මූල්‍ය සාක්ෂරතාවය මගේ භාෂාවකින් කරන්න තියෙන්නේ අකුරු හැඩතල පාවිච්චි කරලා අදහස් ප්‍රකාශ කරලා ඒකෙන් තමන්ට වාසියක්, තමන්ට සුබ සාධනයක් කරගන්න හදනවා වගේම මුදල් ටිකත් එහෙම යොදවලා තමන්ට සුබ සාධනයක්, තමන්ට වාසියක් අත් කරගන්න හදන එක තමයි සාක්ෂරතාවය. අපි ප්‍රසන්ටේෂන් එකට යමු. ඇයි එහෙම කරන්න වෙන්නේ? බලහෙන් බලන්න. සූත්‍ර මූල්‍ය අපේක්ෂා කරන කොටසක් කියලා දින පුතේ කොටස් විධිමත් මූල්‍ය භාවිතය අත් නොදකින්න නිසා අපි කලින් කිව්වා සූත්‍ර මූල්‍ය වලට එළමෙන ආයත විධිමත් මූල්‍ය භාවිතය කරගන්න අඩුපාඩු තියෙනවා. එහෙම කරපුවාම විවිධාකාර අවදානම් වලට ලක් වෙනවා. මොනවද මේ ඇතිවිය හැකි අවදානම් කියලා පහල තියෙනවා. බලමු. අත්‍යවශ්‍ය වියදම් වෙනුවට අනවශ්‍ය වියදම් වල යෙදීම. පැහැදිලිනේ? තමන්ට යම්කිසි මුදලක් තමන්ගේ තත්ත්වය දන්නේ නැහැ, තමන්ගේ දැන් තියෙන ප්‍රමාණය දන්නේ නැහැ. ඒ නිසා අත්‍යවශ්‍ය වියදම් වෙනුවට අනවශ්‍ය වියදම් කරනවා. හරිද? පෞගේ COVID-19 කාලේ ඔයගොල්ලන්ට දකින්න ඇති බරපතල මාධ්‍ය වල බරපතල ලෙස පෙන්වන්න ගත්තා. හරි සුරාසල් නැත්තම් මත්පැන්හල් විවෘත කරපු ගමන් ඒකට ඇතිවෙච්ච සෙනග. ඒකට ආපු සෙනග. ඒකට විවිධ අර්ථකථන දෙන්න ගත්තා. ඒක අත්‍යවශ්‍යද අනවශ්‍යද කියන එක දැන් තේරුම් ගන්න. මොකද්ද මේ අත්‍යවශ්‍ය වියදම් වෙනුවට අනවශ්‍ය වියදම් වල යෙදෙනවා. ඊළඟ එක අත්‍යවශ්‍ය වියදම් සඳහා වුවද අත්‍යවශ්‍ය වියදම් වුණත් වියදම් අධික ප්‍රභවයන්ගෙන් මූල්‍ය සපයා ගැනීම. අත්‍යවශ්‍ය වියදම් කරනවා. හැබැයි ඒවට මුදල් සපයා ගන්නේ වියදම් අධික ප්‍රභවයන්ගෙන්. ඒ කියන්නේ අධික වැඩි පොලියට ගන්නවා. කිනි පොලියට ගන්නවා. ඒක වරදක්. ඊළඟ තුන්වෙනි එක බලන්න. සාමයික වශයෙන් මතුවන වියදම් ප්‍රභවයන් කෙරෙහි දක්වන අනවශ්‍ය ඇල්ම. සාමයික කියන්නේ පුතේ සීසනල් කියන එක. අවුරුදු කාලෙට, දත්තල් කාලෙට, එක එක කාලෙට මතුවෙන වියදම් ප්‍රභවයන්. ඔයගොල්ලෝ දකින්නවා පත්තරවල මෙච්චර වට්ටම් දෙනවා, අච්චර වට්ටම් දෙනවා. දැන් මේ දවස්වල තියෙනවා මොනවද මිත්‍ර කාලයක් සංචාරක ව්‍යාපාරයේ බොහොම අබල දුබල වෙලා තිබුණ හේතු ගණනාවක් හින්දා දැන් විශාල සංචාරක හෝටල් ප්‍රමාණයක් දැන් ඒගොල්ලෝ විවෘත කරනකොට
අපිට වට්ටම් දෙනවා 150යි 60යි කියලා. අපි හිතනවා මේවා අපිට ලබා දුන්න ආශිර්වාද කියලා. එතකොට මේ වගේ සාමයික වශයෙන් මතුවෙන වියදම් වලට අනවශ්‍ය ඇල්මක් දක්වනවා Tamanට මූල්‍ය සාක්ෂරතාවය නැත්නම් මොකද Taman දන්නේ නැහැ මොනවද කරන්න යන්නේ කියලා. ඒක අවදානමක්. ඊළඟ එක ඉතුරුම් වල වැදගත්කම අවබෝධ නොවීම හේතුවෙන් දීර්ඝ කාලයක් තුල අතිරික්ත ජනිත බෝධ ඉතුරුම් නොමැතිකම. ඉතුරුම් වල වැදගත්කම අවබෝධ කරගන්නේ නැහැ මූල්‍ය සාක්ෂරතාවය නැති අය. අපි හිතනවා ඉතුරුම් කරන්න අවශ්‍ය නැහැ කියලා. ඒ හින්දා දීර්ඝ කාලයක් තිස්සේ Tamanට අතිරික්ත හම්බුනාට අවසානයේ බලනකොට ඉතුරුම් නැහැ. ඇයි ඉතුරුම් වැදගත් වෙන්නේ? මතක තියාගන්න පුංචි සල්ලි තමයි ලොකු සල්ලි බවට පත් වෙන්නේ. ඉතුරුම් කරන්න බෑ එකවර. ඉතුරුම් ක්‍රමයෙන් හදාගෙන යන්න ඕන. හැබැයි ඉතුරුම් වල අවශ්‍යතාවය මතුවෙනකොට අපිට යම් කිසි ප්‍රමාණයක් හරි අපි සංචිත කරලා තියෙනවා නම් ඒක විශාල සහයක් ලබා දෙනවා. හරිද? විශාල සහයක් ලබා දෙනවා. මේක මූල්‍ය සාක්ෂරතාවයේ තියෙන අයට විතරයි තියෙන අයට ලේසියෙන් කරගන්න පුළුවන්. තමන්ගේ தත්ත්වය අවබෝධ කරගත්තාම තමන් අනවශ්‍ය වියදම් වල යෙදෙන්නේ නැත්නම් සාමයික වියදම් වල යෙදෙන්නේ නැත්නම් ඉතුරුම් තියෙනවා. ඒ ඉතුරුම් වලින් අපි අතිරික්ත ඒ ඉතුරුම් දීර්ඝ කාලයක් අපිට ආරක්ෂා කරගන්න පුළුවන් අපේ අවශ්‍යතාව. එහෙම නැති වුණොත් ඒක විශාල අවදානමක් වෙනවා. විශේෂයෙන්ම පසුගිය COVID-19 සමයේදී කුඩා පුංචි ව්‍යාපාර සහ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත බරපතල අවබෝධයට ලක් වුණේ මේ හින්දා. අතිරික්ත තියෙන කාලේ සංචිත හැදුවේ නැහැ. ඒ සංචිත පරිභෝජනය කළා. එහෙම නැත්නම් අනවශ්‍ය වියදම් වල යෙදුණා. අවසානයේ සිද්ධ වුණේ ඒ සංචිත නොමැතිකම නිසා කාර්ක ප්‍රාග්ධනය වර්කින් කැපිටල් ගන්න බැංකුත් එක්ක රණ්ඩු කරන්න වුණා. බැංකු වලට යන්න වුණා. මේ ප්‍රශ්න මතුවෙන්නේ අන්නේ මූල්‍ය සාක්ෂරතාවය නැතිකම හින්දා. ඊළඟ එක අතිරික්ත මූල්‍ය ආයෝජනය කිරීමට පිළිබඳව දක්වන උදාසීන බව. මූල්‍ය අතිරික්තය තියෙනවා. හැබැයි අර අපේ දුෂාන් කිව්වා වගේ ආයෝජනය කරන්න යන්නේ නැහැ. උදාසීනයි. ආයෝජන ගැන හරිම දක්වන්නේ හරිය උදාසීන ආකල්පයක්. සල්ලි ආයෝජනය කරන්න ඕනේ නැහැ. වෙන ව්‍යාපාරයකට දාන්න අවශ්‍ය නැහැ. එහෙම අදහසක් එන්නේ නැහැ. අපන් මේක අපව මගේ වීඩියෝ එකට යනවා. දැන් පුතේ මේ කියාගෙන යන කරුණු මේ ප්‍රායෝගික කරුණු කියන්නේ කියනවා තේරෙනවද? තේරෙනවද? මේ කියන්නේ සල්ලි පාවිච්චි කරපෙක ගැන හරියට දන්නේ නැති වුනහම වෙන්න පුළුවන් අවදානම් ටික මේ කියන්නේ. බොහොම සරල කාරණාවක්. මේවා සුත්‍ර මූල්‍ය ක්ෂේත්‍රයේ බරපතලව දකින්න තියෙනවා. උඩා කර්මාන්ත. කො බලන්න කට්ටියට ඔය කියන කරුණු තේරුණාද කියලා? මොකද මම පුද්ගලික මම බැංකුවක වැඩ කරන අය ගැන දන්නවා. ඕක හොඳටම තේරෙන්න ඕන. නේද? බැංකුවල වැඩ කරන දරුවන්ටත් ඕක හොඳට තේරෙන්න ඕන. මූල්‍ය සාක්ෂරතාවය කියන පාඩම. හරි. අපි බලමු ඉස්සරහට තව මොනවද අපි මේ නෝට් එකේ ලියලා තියෙන්නේ කියලා. අතිරික්ත මූල්‍ය ආයෝජනය කරන්න කැමති නැහැ කියන එක උදාසීනයි. හරි අකමැතියි. ඊළඟ එක බලන්න. පරිභෝජනයේ ඉහළ යාම මත අතිරික්තය ශීන වෙනවා. තියෙන අතිරික්තය මොනවා වුණත් කමක් නැහැ. පරිභෝජනය කරලා විනාශ කරගන්නවා. දැන් පහුගිය කාලේ එහෙම වුණානේ. නේද? COVID-19 පටන් ගන්න කාලේ නේද බෝනස් හම්බෙන්නේ. හැබැයි ඒවා පරිභෝජනය මත ශීන වෙනවා. නැති වෙලා යනවා. මේක තියෙන ප්‍රශ්නයක්. පරිභෝජනයට තමයි මූලිකත්වය දෙන්නේ. කන්සම්ප්ෂන් පරිභෝජනය කරන්න ඕන. අත්‍යවශ්‍ය පරිභෝජනය. අනවශ්‍ය පරිභෝජනයෙන් අතිරික්තය හීන කරගන්න එක මූල්‍ය සාක්ෂරතාවයේ නැතිකමේ ප්‍රශ්නයක්. ඊළඟට එක බලන්න. අනවශ්‍ය ලෙස වෙනස වත්කම් රැස් කිරීම. අනවශ්‍ය මේ වචන වැදගත්. වත්කම් රැස් කරන්න ඕන අත්‍යවශ්‍ය හේතුන් සම්බන්ධයෙන්. ගයක් දොරක් ඔව් හදන්න ඕන. වාහනයක් ඔව් බිලදී ගන්න ඕන ප්‍රවාහනය සඳහා. සමහර වෙලාවට වෙනත් වත්කමක් හැටියට සමහරලාට වැඩිපුර දෙයක් රැස් කරන්න ඕන. ඔව්. හැබැයි අනවශ්‍ය වත්කම් ව්‍යාපාරයක මේක දරුණුවට පේන්න තියෙනවා. ව්‍යාපාරවල උදාහරණයකට එක අවස්ථාවක මට මම සුළු මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවෙක් හම්බුණා. එයාට ව්‍යාපාරය කරන්නේ කාර්මික කටයුත්තක් පිළිබඳ ව්‍යාපාරයක් කරන්න. එයාට ඕන වෙන්නේ කාර්මික කටයුතු කරන්න වැඩබිමක්, වැඩපලක්. නමුත් එයා ඒක ඒ වැඩපල පිළිබඳ අවධානය යොමු කරනවට වඩා එයා කරේ කාර්යාලයක් හදුවා. නැත්නම් ඔෆිස් එකක් හදාගත්තා. මොකක්ද ඒ කරන්නේ? ඔෆිස් එක ලස්සනට හදලා පුටු මේස දාලා ටෙලිවිෂන් දාලා හදා ගන්නවා. මොකටද? ආයතනයේ රගයක් එකතු වෙන්නේ නැහැ.
අනවශ්‍ය දේශවත්කම් රැස් කරනවා. අවසානයේ ණය ඒ පුද්ගලයාගේ ණය ඔක්කොම මේ නොගෙවා පැහැරෙන තත්ත්වයට ගියා. බැංකුවේ බලපෑම මත අවසානයේ යාගේ රැස් කරපු අනවශ්‍ය වත්කම් සියල්ල විකුණන්න සිද්ධ වුණා. විකුණලා සමහර ඒවා ලාභයක්වත් නැතුව විකුණලා අලාභ පිට විකුණලා ගෙනල්ලා බැංකුවේ ණය ගෙවන්න සිද්ධ වුණා. අනවශ්‍ය වත්කම් රැස් කිරීම මූල්‍ය සාක්ෂරතාවයෙන් නැතිකමේ හේතුවක්. අත්‍යවශ්‍යක නෙමෙයි පුතේ මේ කියන්නේ. අන්තිමේක බලන්න ව්‍යාපාරික කටයුතු වලදී භාණ්ඩ හා සේවාවල ගුණාත්මය වෙනුවට අපි බිස්නස් කරනකොට බිස්නස් වල බලන්න භාණ්ඩය හෝ සේවාවේ ගුණාත්මය quality වෙනුවට ප්‍රමාණය සහ අලෙවිය quantity and sales කියන එක. ප්‍රමාණය සහ අලෙවිය කෙරේ කෙටි කාලීන ගිජුකම. ඔකට හොඳ උදාහරණය තමයි මම මේ පස්සේ අන්තිමට කියන කාරණාවට ආපහු යනවා වීඩියෝ එකට. ඔයගොල්ලන්ට දැන් වීඩියෝ එක නේද පේන්නේ? දැන් වීඩියෝ එක නේද පුතේ පේන්නේ? වීඩියෝ එකට පේන්න පුතාලා. හරි. අර අන්තිමට කියපු කාරණාව. පුංචි බිස්නස් හරි කැමති ප්‍රමාණය වැඩියෙන් විකුණන්න සහ අලෙවි කරනට පුළුවන් තරම් විකුණනවා කියන එක තමයි අදහස. ගුණාත්මය quality කියන එක අමතක කරනවා. ඒක නිසා තමයි ලංකාවේ බොහෝ නිෂ්පාදන වලට වෙළඳපොළේදී ටික කාලයක් යනකොට වෙළඳපොළ අහිමි වෙන්නේ. ඇයි? මිනිස්සු මුලදී මිලදී අරගෙන දෙවෙනි පාර තුන්වෙනි පාර යනකොට ඒ මිලමයි. හැබැයි ගුණාත්මය පහළ ගිහලා ඊට පස්සේ අපි ගන්නෙ නෑ. අපි කියන අපෝ එපා. ඒ මිලට ඒක තේරුමක් නෑ. එයා අපි කලින් ගත්තා වගේ නෙවෙයි දැන් එන්න මෙයාගේ quality එක අඩු වෙනවා. නමුත් ඕගොල්ලෝ බලන්න වෙන අපිට ආනයනය කරන භාණ්ඩ බොහෝ ඒ වගේම ලංකාවෙත් සමහර භාණ්ඩ සේවා තියෙනවා. මිල සමහර වෙලාවට චුට්ටක් ඉහළ ගියත් අපි ඒ ගුණාත්මය වෙනුවෙන් ඒක ගෙවන්න ලෑස්ති. අපි කැමති ඒ quality එක ඒ ගුණාත්මය ගන්න සමහරවිට පොඩි මිලක් වැඩිපුර හරි ගෙවන්න ලෑස්ති. මේක අවබෝධ කරගන්නේ ව්‍යාපාරිකයෝ. ඒගොල්ලෝ හිතනවා ගුණාත්මය වැඩක් නැහැ. ගුණාත්මය කියන එක ධාරණාවක් නෙවෙයි. අපි මොනවා හරි විකුණනවා ඕගොල්ලෝ ගන්න. ඕක වැකින් දින හොඳම උදාහරණය තමයි එදිනදා ඕගොල්ලන්ට මේ ඔයගොල්ලෝ තියෙනවා චයිනීස් බත් කඩ. චයිනීස් කඩ කියලා කියන්නේ. ඔක හොඳ උදාහරණයක්. මේ එක්කෝ සුත්‍ර හෝ මධ්‍යම මට්ටමේ කර්මාන්තයක්. මොකද කරන්නේ? පටන් ගත්ත මුල් කාලෙදී කෑම එක හොඳයි, ප්‍රමාණය හොඳයි, අතු කෑම එකට දාලා තියෙන මොනවාද අඩංගු කරලා තියෙන දේවල් හොඳයි, බොහොම පිරිසිදුවට දෙනවා, බොහොම ප්‍රියමනාපයි. ඊළඟට එතෙන්ට ගියාම ආහාර මිලදී ගන්න හිතෙනවා. මොකද වෙන්නේ ටික කාලයක් යනකොට? ක්‍රමයෙන් ප්‍රමාණය අඩු කරනවා, ගුණාත්මය අඩු වෙනවා, සමහරලාට මස් මාළු හොයන්න ඕන ගිහිල්ලා ඒක ඇතුලේ ඒ ගානට යනවා. ඊට පස්සේ මොකද කරන්නේ අපි? පළවෙනි සැරේ දෙවෙනි සැරේ තුන්වෙනි සැරේ ගත්තාම අපි හිතනවා ඕන්නේ නැහැ අපරාධේ මේ සල්ලි ගෙවන්නේ ඕක නොකා ඉන්නේ කොහොමද? මොකද දැන් වැඩක් නැහැ. ඉස්සර වගේ හොඳ නැහැ. කෑම එක රස නැහැ. ඇයි? අපි ප්‍රමාණයට ගිජු වෙනවා. මූල්‍ය සාක්ෂරතාවේ නැතිකමේ ප්‍රශ්නයක් නේ. අපි හිතනවා අපි ලාභ ලැබිය යුත්තේ ගුණාත්මයට හානි කිරීමෙන් කියලා. ඒක මූල්‍ය සාක්ෂරතාවේ නැතිකමේ ප්‍රශ්නයක්. ලාභය සමහර වෙලාවට අපේ ලාභ පරිමාව කුඩා වෙන්න පුළුවන්. නමුත් දීර්ඝකාලීනව පාරිභෝගිකයා අපිට රඳවා ගැනීමට වඩා වැදගත්. මොකද අපිට සමහර වෙලාවට අනාගතයේදී වැඩි නිෂ්පාදන වෙනත් නිෂ්පාදන වලට පවා යොමු කරන්න පුළුවන්. දැන් බැංකු කරන්නේ ඒවා. ගනුදෙනු කරුවා තියාගන්න උත්සාහ. එතකොට කරන්නේ එකම ගුණාත්මය තියාගෙන යනවා. මිල එක්ක වෙනස් කරන්නේ නැහැ. සමහර වෙලාවට ඒ ගුණාත්මය වැඩි පවත්වාගෙන යාමට කරන වැඩිපුර වියදම තමන්ගේ ලාභයෙන් අඩු කරගන්න. හැබැයි එහෙම කරගෙන යනකොට එකම ගුණාත්මය නැත්නම් ඉහළ ගුණාත්මයකින් භාණ්ඩය සේවා ඉදිරිපත් කරනකොට මොකද වෙන්නේ? පාරිභෝගිකයා තීන්දුව කරනවා. කමක් නැහැ. මම තව රුපියල් 5ක් වැඩිපුර දෙන්නම්. තව රුපියල් 10ක් වැඩිපුර ගෙවුවත් මට පාඩු නැහැ. මොකද මම හොඳ ගුණාත්මයක් තියෙන නිෂ්පාදනයක් වෙලදී. නැත්නම් හොඳ සේවාවක් වෙලදී. එහෙම දැකලා ඇති ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ප්‍රදේශවල සුළු හා මධ්‍ය පරිමාණ නැත්නම් ශුද්‍ර කර්මාන්ත තියෙනවා. මහා පරිමාණ කර්මාන්ත ක්ෂේත්‍රයටත් ඔක පොදුයි. මොකද මහා පරිමාණ කර්මාන්ත ක්ෂේත්‍රයේදී වෙන්නේ ඒ දිගින් දිගටම මේ පිළිබඳව සොයා බලමින් පරිශන කරමින් ඉන්න නිසා ඒ අයට මේකෙන් වෙන හානිය අඩු වෙනවා. හැබැයි එහෙම කරගත් එහෙම ප්‍රමාණයට ගිහින් ගුණාත්මය
අතාරපු අයට වෙළඳපොලේ වෙච්ච හානි ඔයගොල්ලෝ දැකලා ඇති. මේක මූල්‍ය සාක්ෂරතාවයේ කාරණාවක්. අපි යනවා ආපහු මේ ප්‍රසන්ටේෂන් අපි කතා කරපු ටියුට් එකේ කාරණාවට බලන්න ටික ආපහු සරයක්. අත්‍යවශ්‍ය වියදම් වෙනුවට අනවශ්‍ය වියදම් පැහැදිලි. අත්‍යවශ්‍ය වියදම් වුණත් වියදම් අධික විදියට ප්‍රබෝධයන්ගෙන් ගන්නවා. අපි අත්‍යවශ්‍ය වියදම් කරන්න සල්ලි හොයා ගන්න ගියාම අපි වැඩිපුර වියදම් කරනවා අනවශ්‍ය ලෙස වියදම් කරනවා. ඊළඟට සාමයික වියදම් සීසනල් ඒවා. කලින් කලට මතුවෙන වියදම් වලට අපි දැඩි ඇල්මක් දක්වනවා. අපිට මතක නැහැ අපි ඒ කලින් කලට කරන වියදම් වලට ඕන කරන තරම් මුදල් අපි රැස් කරලා නැහැ කියලා. හැබැයි අපි ඒවට ගිජු වෙලා ඒ වගේ යෙදෙන්න ගන්නවා. ඉතුරුම වල වැදගත්කම අවබෝධ වෙන්නේ නැහැ. සේවිංග්ස් ගැන පොඩ්ඩක්වත් කැමති නැහැ. ලංකාව ඉතුරුම ඉතාම අඩු රටක්. දළ ජාතික නිෂ්පාදනයෙන් 20%ක්වත් අපේ ඉතුරුම නැහැ. ඒ නිසා අපිට ආයෝජනය කරන්න සල්ලි නැහැ මේ රටේ. ඒකයි අපි විදේශ ආධාර මත යැපෙන්නේ. රටේ මිනිස්සු ඉතුරු කරලා ඉතුරුම් තියෙනවා නම් ඒවා යොදවන්න පුළුවන්. ඒවා මේ අපි එහෙම ඉතුරුම් වැඩි රටක් නෙවෙයි. එතකොට වෙන්නේ දීර්ඝ කාලයක් තුල අපි කොච්චර අතිරික්ත හැදුවත් ඉතුරුම් නැහැ. ඊළඟට අතිරික්ත තිබුණත් ඒවා ආයෝජනය කරන්න උදාසීනයි. අපි කැමති නැහැ. අපි කී දෙනෙක් හරි කැමතිද කොටස් වලට ආයෝජනය කරන්න? අපි හරි අකමැතියි. අපි කොච්චර කැමතිද අවදානමක් අරගෙන යම්කිසි නිෂ්පාදනයක හෝ සේවාවක ආයෝජනය කරන්න? අපි කැමති නැහැ. හරි උදාසීනයි. ඒක මූල්‍ය සාක්ෂරතාවයේ නැතිකමේ ප්‍රශ්නයක්. ඊළඟට පරිභෝජනයේ ඉහළ යාම. අපි පුළුවන් තරම් පරිභෝජනය කරනවා. ඒකල අතිරික්ත ටික හානි කරගන්නවා. අපි හිතනවා පරිභෝජනය තමයි මූලික අංගය කියලා. ඊළඟට අනවශ්‍ය ලෙස වත්කම් රැස් කරනවා. මම පැහැදිලි කරා. උදාහරණයකුත් කීවා. අත්‍යවශ්‍ය වත්කම් තියෙන්නට ඕන. නිවාස, වාහන, අත්‍යවශ්‍ය වත්කම් රැස් කළ යුතුමයි. හැබැයි අනවශ්‍ය වත්කම් රැස් කරපුවාම මේ වගේ කිසිදු ප්‍රතිලාභයක් අත් වෙන්නේ නැහැ සමහර වෙලාවට. සමහරලාට Tamanට ඕන වාහනය වෙනුවට අපි විශාල වියදමක් කරලා වත්කමක් විදිහට රැස් කරාට අපිට එකකින් අවසානයේ ලබා ගන්න පුළුවන් ප්‍රතිලාභයක් නැති වෙනවා. ඊළඟට ව්‍යාපාරික කටයුතු වලදී මම කීවා ගුණාත්මක නැත්නම් ක්වොලිටි එක පැත්තක තියලා ප්‍රමාණය කෙරෙහි ඍජු වෙනවා. මම උදාහරණයකට චයිනීස් වත් කඩ කිව්වා ඔයගලන්ට හොඳට තේරෙන එකක් මම මේ කිව්වේ. මෙන්න මේක තමයි මූල්‍ය සාක්ෂරතාවේ නැති වුනහම වෙන්න පුළුවන් අවදානම. ඊට පස්සේ ඊට කරුණු හෝ ඊට අමතර බොහෝ වෙනත් අවදානම් නිසා ශුද්‍ර මූල්‍ය ලබා ගන්නා පාර්ශව අසාර්ථක වීම බෙහෙවින් දක්නට ලැබෙනවා. ඔය කියන හේතු නිසා අපි දකිනවා ශුද්‍ර මූල්‍ය ක්ෂේත්‍රේ කුඩා පන්ටමේ කර්මාන්තකරුවෝ නැත්නම් ව්‍යවසායකයෝ හරියට අසාර්ථක වෙනවා. බොහෝම අසාර්ථකත්වයට පත් වෙනවා. ඒ අය හිතනවා අපි මේ ඒගොල්ලෝ ඔය කියන කරන අසාර්ථක හේතු ඒගොල්ලොන්ට පැහැදීමක් නැති. මේක මූල්‍ය සාක්ෂරතාවේ නෑ. ඊට පස්සේ මූල්‍ය සාක්ෂරතාවේ ඉහළ නංවා ගැනීම මේ මූල්‍ය සාක්ෂරතාවය කියන එක වැඩි කරගන්න එක මේ පිළිබඳව ඉගෙන ගන්න එක තේරුම් ගන්න එක. ඒක තමයි ශ්‍රී ලංකා මහ බැංකුව කළේ. උගන්වන්න උත්සාහ කළේ. එහෙම ඉහළ නංවා ගැනීම. මගින් ලබා ගන්නා මූල්‍ය අපිට කොහෙන් හරි ලැබෙන මූල්‍ය අපි කොහෙන් හරි රැස් කරගන්න මූල්‍ය බලාපොරොත්තු අවශ්‍යතාවයේ සපුරා ගැනීමට භාවිත කොට. ඒකෙන් බලාපොරොත්තු වෙච්ච අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න අපි පාවිච්චි කරලා එක ඉන් ලබන අතිරික්ත ආදායම් මුදාගෙන ඒකෙන් වැඩිපුර අතිරික්තයක් හදලා වැඩිපුර දෙයක් හදාගෙන සුත්‍ර මූල්‍ය පියවනවා. සුත්‍ර මූල්‍ය ලෙස සපයගත් එකත් පියවලා දානවා. කොහෙන් හරි ගත්තා නම් ඒකත් පියවලා ව්‍යවසායකත්වයේ ඊළඟ ඉහළ මට්ටම දක්වා වර්ධනය කිරීමට දැනුම ලබාගත හැකියි. අපිට මූල්‍ය සාක්ෂරතාවය දෙන්න පුළුවන් නම් අපේ කුංචි කර්මාන්තකරුවන්ට ඒගොල්ලන්ට තමන්ගේ මූල්‍ය අවශ්‍යතාව හොයා ගන්නත් පුළුවන්. ඒකෙන් අතිරික්ත හදා ගන්නත් පුළුවන්. ඒ අතර හදන අතිරික්ත වලින් ගත්ත මූල්‍ය පියවන්නත් පුළුවන්. එහෙම පියවන ගමන් ඉන්නවට වඩා ඉහළ තලයකට ළඟා වෙන්නත් පුළුවන්. මේ දැනුම ළඟා දීම ශුද්‍ර මූල්‍ය වල වැදගත් කාරණාවක්. හරි. මම අන්තිම තැනට යන්න කලින් පුතේ අපෝ ප්‍රසන්ටේෂන් එකට එනවා. මේ වීඩියෝ එකට එනවා. දැන් මම මේ ආයත් කාරණා ටිකක් කියනවා. ආයත් කාරණා ටිකක් කියනවා. ඒක ප්‍රායෝගිකව තේරෙන්න පුළුවන් කාරණා ටිකක් මම අහනවා. මෙතෙක් කර කරුණු පැහැදිලිද? ඔතෙක් කරගල් කියපු ටික පැහැදිලිද? ඔන්ලයින් ඉගෙන ගන්නකොට ගුරුවරයා නිතරම අහනවා පැහැදිලිද කියලා. ඒ වගේම ඕගොල්ලෝ ප්‍රතිචාර දක්වන්නත් ඕන නැත්නම් වෙන්නේ තමන්ට තේරෙන්නේ නැති කැලලක් තියාගෙන ඉස්සරහට යන්න වෙනවා අපරාධය. එතකොට ප්‍රශ්නයක් අහගන්න වෙලා නැති වෙන්න පුළුවන්. ඒ නිසා තමන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මයික් එක
උන් කරන්න අවස්ථාව තියෙනවා නම් උන් කරලා නැත්තම් මයික් එක ඔන් කරන්න මට මේ පැත්තෙන් පුළුවන් නම් මම ඔන් කරලා දෙන්නම් ප්‍රශ්න අහන්න. හරි? රයිට්. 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 ප්‍රතිචාර දක්වලා තියෙනවා. දැන් ආපස්සරයක් අපි දැන් ওই කතා කරගෙන යන මූල්‍ය සාක්ෂරතාවය කියන කාරණාවට යමු. ඊට පස්සේ බලන්න ඊට පස්සේ කියන කතාව නොයසේ නම් එහෙම අර උඩ කියන විදිහට මූල්‍ය සාක්ෂරතාවය දුන්නේ නැත්නම් ඒක හරියට හදාගත්තේ නැත්නම් ව්‍යාපාරවල අතිරික්ත හැදුවේ නැත්නම් ඒ අතිරික්ත වලින් අපි ව්‍යාපාරයේ ඊළඟ මට්ටමට ඊට වඩා ඉහළ මට්ටමකට වර්ධනය කරගත්තේ නැත්නම් මොකද වෙන්නේ කියලා නොයසේ නම් එසේ නොවුනොත් ලබා දුන් මූල්‍ය නැවත අය නොවි බොල් ණය බවට පත් වෙනවා. ඒක හරිනේ. ඒක බොහොම සරල කාරණාවක්. අපි සල්ලි දුන්නේ බොල් ණය වෙනවා. ඒකෙන් මූල්‍ය ආයතන අසාර්ථක වෙනවා. ණය දුන්න කට්ටිය සපයපු ආයතන බැංකු මූල්‍ය ආයතන වලට අසාර්ථකත්වයට එනවා. ඒක පැහැදිලි. මොකද බොල් ණය තියනවා කියලා කියන්නේ Taman දීපු ණය අය වෙන්නේ නැත්නම් අසාර්ථක වෙනවා මූල්‍ය ආයතන. ලබා දුන් මූල්‍ය නිසි ලෙස භාවිත නොවිනි නම් එමගින් ව්‍යවසායකත්වයේද අවදානමට ලක්. දුන්න සල්ලි වලින් හරි පාවිච්චි කරලා හරි තැනකට වැඩේ කරේ නැත්නම් ව්‍යවසායකත්වයේ කියන්නේ ව්‍යාපාරයත් අවදානමට ලක් වෙනවා. එමගින් ව්‍යාපාර බිඳ වැටෙනවා. මේක නිතරම සිද්ධ වෙන දෙයක්. ඔයගොල්ලෝ අහුවොත් එහෙම ලංකාවේ පටන් ගන්න හැම කුඩා කර්මාන්ත වලින්ම 5% 10ක් අතර ප්‍රමාණයක් තමයි වයස අවුරුදු ව්‍යාපාරයේ අවුරුදු 10ක වගේ සීමාවක් දක්වා යන්නේ. අනිත් සේරම අතරමැද වැහෙනවා. හේතුව විවිධ හේතු තියෙන්න පුළුවන්. නමුත් ඒ අතර එක වැදගත් හේතුවක් තමයි මේ මූල්‍ය සාක්ෂරතාවය. මොකද මම අරගන්නවා නිෂ්පාදනය ඔහේ කරනවා ගුණාත්මේ නෑ ටික කාලයක් යනකොට බිඳ වැටිලා හම්බෙච්ච සල්ලි වලින් අනවශ්‍ය වියදම් අනවශ්‍යවත්කම් වල යෙදිලා ව්‍යවසායකත්වයේ අසරණ කර ගන්නවා. ඒකෙන් ව්‍යාපාර බිඳ වැටෙනවා. රැකියා අහිමි වෙනවා. පැහැදිලි. ඒවයි තියෙන රැකියා ප්‍රමාණයක් තියෙනවා. ලංකාවේ ශුද්‍ර මූල්‍ය ක්ෂේත්‍රය නැත්නම් කුඩා ක්ෂේත්‍රයේ ලංකාවේ මුළු රැකියා ප්‍රමාණයෙන් 100ට ලංකාව ගොඩක් රාජ්‍යාංශයේ රැකියාව වැඩි රටක් මහා පරිමාණ ක්ෂේත්‍රයේ රැකියාව ගොඩක් තියෙන රටක්. නමුත් ඒ නිසා ඒ වුණාට ශුද්‍ර ක්ෂේත්‍රයේ රැකියාව වලින් ලංකාවේ මුළු රැකියාව වලින් මතන 160ක් විතරම තියෙන්නේ කුඩා කර්මාන්ත. ඒ රැකියාව අහිමි වෙනවා කියලා කියන එක ඉතාම බරපතල තත්ත්වයක් රටට. රැකියාව අහිමි වෙනවා, වත්කම් අහිමි වෙනවා පැහැදිලි. වත්කම් නැති වෙලා යන්න පුළුවන්. සමාජ අර්බුද ඇති වෙනවා. ඔව්. දැන් මේ ඔය වගේ කුඩා කර්මාන්ත වැඩිලා රැකියාව නැති වෙලා මිනිස්සු අසරණ වෙන්න සමාජ අර්බුද හැදෙනවා. ඒවා තමයි ඊට පස්සේ වෙනත් අර්බුද කරා යන්නේ. විවිධ කාලවල දේශපාලනික ප්‍රශ්න දක්වා දිගහැදෙන්න ඕවා. එපමණක් නෙවෙයි මුළු ආර්ථිකයම අවදානමට ලක් වෙනවා. ඔව්. එහෙම වෙන්න බරපතල ඉඩ කඩක් තියෙනවා. මෙහෙම වෙච්ච රටවල් ලෝකේ තියෙනවා. අපිත් ඒ වගේ රටක් වේගන යනවාද කියන සැකයකුත් තියෙනවා. මොනවද වෙන්නේ? මූල්‍ය සාක්ෂරතාවය නැති වුණොත් ණය ගෙවන්නේ නැහැ. මූල්‍ය ආයතන අසාර්ථක වෙනවා. ව්‍යවසායකයෝ අසාර්ථක වෙනවා. රැකියාව නැති වෙනවා. වත්කම් නැති වෙනවා. ඒවා අවසානයේ විශාල අර්බුද කරා තල්ලු වෙන්න පුළුවන්. එබැවින් ශුද්‍ර මූල්‍යකරණයේදී එය සපයන ආයතනය මූල්‍ය සාක්ෂරතාවය මූලික අංගයක් ලෙස සලකා කටයුතු කරයි. ශුද්‍ර මූල්‍ය දෙන ආයතනය මූල්‍ය සාක්ෂරතාවය කියන එක දෙන්න ඕන. ඒක වැදගත් අංගයක් විදිහට සලකන්න ඕන. ඔන්න ඕකින්ද තමයි මේ හේතුව හින්දා තමයි මේ පාඩම පටන් ගන්න දවසේම ශුද්‍ර මූල්‍ය කියන්නේ ණය නෙවෙයි ඊට වඩා බරපතල වැදගත් කාරණාවක් ඒකට විශාල ආර්ථික වැදගත්කමක් තියෙනවා කියලා මම සඳහන් කරලා කීවා. මහා පරිමාණ බැංකු සහ මූල්‍ය ආයතන ලංකාවේ ක්‍රියාත්මක වන එයාලට ශුද්‍ර මූල්‍ය කරන්න බැරි වෙන එක හේතුවක් තමයි. මොකද ශුද්‍ර මූල්‍ය කරනවා නම් මූල්‍ය අන්තර්ගත කිරීම මූලික අභිප්‍රාය කරගන්නවා. මිනිස්සුන් මේ පද්ධතියට ගේන වැඩේ කරන්න ඕන. බැංකු මූල්‍ය ආයතන ඒව කර ඉන්නේ නැහැ. බැංකු කරන්නේ ගනුදෙනු කරුවෝ ආවොත් ව්‍යාපාර කටයුතු කරලා සහ ඒගොල්ලෝ ලාභ ලබන්න තමයි. මූල්‍ය සාක්ෂරතාවය දෙන්නට ඕන. තමන් එක්ක වැඩ කරන අයට. වැඩ මුදල් පාවිච්චි කරන හැටි, ගිණුම් හදන හැටි, ආයෝජනය කරන හැටි, ඉතුරුම් කරන හැටි ගැන මේවා ගැන කියලා දෙන්න. නිතර ඒවා පසුවිපරම් කරන්න ඕන, ෆලෝ අප් කරන්න ඕන. ඒක කරන්න බැරි නිසා තමයි
මහා පරිමාණ බැංකු සහ මූල්‍ය ආයතන ශුද්‍ර මූල්‍ය කරනවා කියන නමින් ශුද්‍ර ණය දෙන්නේ. මොකද ශුද්‍ර මූල්‍ය වල ඔය කියන ගැඹුරු නැත්තම් සංකීර්ණ කාරණා ටික ඒගොල්ලෝ කරන්නේ නැහැ. ඒගොල්ලෝ කරන්නේ ණය දීලා පැත්තකට වෙනවා. ශ්‍රී ලංකා මහා බැංකුව උත්සාහ කරනවා ඉතුරු කොටස් ටික කරන්න. ලංකාවේ මයික්‍රෝ ෆයිනෑන්ස් කියලා නම දාගෙන තියෙන ආයතන උනත් එහෙම ආයතන තියෙනවා. මම ගිය සතියේ අපි සාකච්ඡා කරා ශ්‍රී ලංකා මහා බැංකුවකට කොහොමද විදේවත් නියාමන ක්‍රියාවලිය කරන්න කියලා. ඒ අයට මේක කරගන්න බෑ. ඒ නිසා සුත්‍ර මූල්‍ය කියන විෂය ඉගෙන ගන්නවා නම් විෂයක් විදිහට මේ කරුණක් විදිහට මේක ඊටාම ලාභදායී ව්‍යාපාරයක්. හරියට කරන්න පුළුවන්. ඊටාම දක්ෂ, ඊටාම හොඳ ව්‍යාපාරයක්. ඒකට මම කීවා බංගලාදේශයේ ග්‍රාමීණ ව්‍යාපාරය බලන්න කියලා. ග්‍රාමීණ ව්‍යාපාරය අද වෙනකොට මහා පරිමාණ ව්‍යාපාරය දක්වා වර්ධනය වෙලා තියෙන්නේ ශුත්‍ර මූල්‍ය කියන සංකල්පය හරියටම කිරීම. ඒක ඇතුලේ අන්තර්ගත කරන්නේ සාක්ෂරතාවය ලබා දීම ආදී සියලු කටයුතු. එහෙම වුණොත් මේක ලාභදායී. මොකද මේ ගනුදෙනු කරුවෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා. මතක ඇති මම කීවා ආදායම් තිබෙන්නේ පිරමිඩේ පහළ ස්තරයේ කියලා. පිරමිඩයක් ඇන්දොත් මම ඒකට සීකේ ප්‍රහලට් කියන ලේඛකයා ලියපු පොතකුත් ඕගලන්ට පෙන්නු. මම ඒකලා කීවේ මේක ලාභදායී ව්‍යාපාරයක්. හැබැයි කැපවීමකින් කරන්නට ඕන ඊටාම වෙනස් ආකාරයක ව්‍යාපාරයක්. ඒක අපි මේ කරන තැම්පතු අරගෙන ණය දෙන ව්‍යාපාරයට වඩා තව ඉදිරි පියවර කීපයක් තිබිය යුතු එකක්. ඒ නිසා සූත්‍ර මූල්‍ය හරි වැදගත් අවබෝධ කරගෙන තිබීම මොකද ලංකාවේ ඉදිරියේදී මේ වෙළඳපොළට තව දුරටත් වැඩි අවධානයක් යොමු වෙන්න ඉඩකඩ වැඩි තියෙන නිසා. විශේෂයෙන්ම බැංකු සහ මූල්‍ය ආයතන එයාට දැන් ව්‍යාපාර කටයුතු කරන්න පුළුවන් සීමාවට ඇවිල්ලා ඒ සීමාව සන්තුෂ්ත වෙලා වගේ තත්ත්වයක් තියෙන නිසා සමහරවිට නැවත සුද්‍ර ක්ෂේත්‍රේ කරා ළඟා වෙන්න උත්සාහ කරන්න පුළුවන්. එතකොට ඕගොල්ලොන්ට මේ පිළිබඳව තියෙන දැනුම සහ දක්ෂතාවය අවබෝධය ඕගොල්ලන්ගේ රැකියාවේ පැවැත්මට වැදගත් වෙන්න පුළුවන්. එක මේක ඉගෙන ගන්න එකේ තියෙන වටිනාකම ඒක. මම අපි මේ කතා කරන්නේ බොහොම සරල කරුණු ටික විතරයි. හැබැයි මේක විෂයක් විදිහට බොහොම ගැඹුරින් ඉගෙන ගන්න පුළුවන්. තව බොහොම ඉස්සරහට කරුණු ඉගෙන ගන්න තියෙන ක්ෂේත්‍රය. හරි. දැන් වෙලාව කීයද 2:15. දැන් මේ වෙනකන් කතා කරපුවා නැවත පැහැදිලිද කියලා මම ආයෙත් දැන් මොකද ආයෙත් ඊළඟ මේකට යන්න කලින් මෙතෙක් කියපු කරුණු වල ප්‍රශ්නයක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න. දෙදස් 18 මාර්තු මාසේ තිබිච්ච විභාගෙදී 2018 මාර්තු මාසේ මගේ මට මෙතන අද පෙන්නලා තියෙන ප්‍රසන්ටේෂන් එකේ ඒගොල්ලන්ට අදාළ කොටස නැතුව තමයි ප්‍රසන්ටේෂන් එක දාලා තියෙන්නේ. මගේ ප්‍රශ්නය සහිත ප්‍රසන්ටේෂන් එකක් ඉදිරිපත් කළා. ඒක මෙතන දාලා නැහැ. නමුත් මම ප්‍රශ්නය PowerPoint ප්‍රසන්ටේෂන් එකේ තිබුණා. මම දන්නේ ඇයි මෙතන එකතු කරලා නැත්තේ කියලා. කොහොමද කමක් නැහැ. 2018 මාර්තු මාසේ විභාගෙදී ලකුණු 20ක ප්‍රශ්නයක් ආවා. සම්පූර්ණ ප්‍රශ්නයම තිබුණේ අපි කතා කරපු ශුද්‍ර මූල්‍ය වල අරමුණු සහ ඉලක්ක කණ්ඩායම් කවුද? හරි. අරමුණු ටික මතක නැති වෙන්න පුළුවන්. ඉලක්ක කණ්ඩායම් ටාගට් ගෲප් එක කවුද කියලා කියන්න මට. ශුද්‍ර මූල්‍ය වල ඉලක්ක කණ්ඩායම්. මේ විභාග ප්‍රශ්නයක් කෙලින්ම ලකුණු 20ක්. මේ ප්‍රශ්නේ හරි. තව එක ප්‍රශ්නයකුයි හරියට කරගත්තා නම් එතනම ලකුණු 40යි. කෙටි ප්‍රශ්න 10න් 5ක් කරගත්තා නම් එතන ලකුණු 10ක් හෝ 20ක් මට මතක හැටියට අපි 10ක් කියලා 5යි කියමු 45යි විභාගේ පාස්. කියන්න බලන්න. ශුද්‍ර මූල්‍ය කරණයේ ඉලක්ක කණ්ඩායම් කවුද? මේක ඉලක්ක කරන්නේ කාටද? මම එදා ටිකක් දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා මේ ගැන. පුතේ
උත්තර දෙන්න. කරන ඒවා තියෙනවා නම් නෝට්ස් තියෙනවා නම් ඒවා බලලා හරි උත්තර දෙන්න. දුෂාන් කියනවා who get low income in society කියලා. ඔව් තව උත්තර හොඳයි පුතේ තව උත්තර කියන්න. තව උත්තර කියන්න. හරි හොඳයි. හොඳයි. ලිමනි හොඳයි ලිමානි හරි ලිමානි වෙන්න ඕන. women හොඳයි. small enterprises සඳනී ආපහු බලන්න පුතේ. ආපහු බලන්න. small enterprises කියලා මම කීවද? entrepreneurs කියලා මම කීවද? දිනිති village people කියන්නේ කවුද? yes අපි මොකද්ද සාකච්ඡා කරේ පළවෙනි සතියේ කවුද ඉලක්ක කණ්ඩායම? කවුද ඉලක්ක කරන්නේ? මම වැදගත් මේකක් කීවා. මේ විභාගයේ ප්‍රශ්නකදී නිශ්චිතව උත්තරය දෙන්නයි මම මේ පුරුදු කරන්නේ. මං කිව්වා මතකද ආර්ථිකයේ ආර්ථිකයේ නිසි ප්‍රතිඵල ගන්න බැරි පසුගාමී කොටස් කියලා විශේෂයෙන්ම කාන්තාවන් කියලා කිව්වා මතකද? අපි එහෙම සාකච්ඡාවක් කළා මතකද ඔයගොල්ලන්ට? අපි එහෙම සාකච්ඡාවක් කළා මතකද පුතේ? හරි. බලමු අපි මේ මම විභාග ප්‍රශ්නේ ඔයගොල්ලන්ට පෙන්වන්න උත්සාහ කරන්නේ. ඔයගොල්ලන්ට මේ ප්‍රශ්නේ පේනවද පුතාලා? මේ ප්‍රශ්නේ පේනවද කියන්න මට? ප්‍රශ්නේ පේනව නේද දැන්? විභාග ප්‍රශ්නේ 2018 මාර්තු ප්‍රශ්නාංක 8 පේනවද පුතාලා? මට එක්කෙනෙක් කවුරුරි මයික් එක ඔන් කරලා කියන්න ඕවද නැද්ද කියලා. ප්‍රශ්නේ පේනවද? විනේෂ කියනවා ඔව් කියලා. හරි. ඒ අනුව මම ඉස්සරහට යනවා. ශූද්‍ර මූල්‍යකරණය බොහෝ සංවර්ධනය වන රටවල් විසින් මූල්‍යමය අන්තර්ගත භාවය සහ මූල්‍යමය සාක්ෂරතාවය හරහා සංවර්ධන මූල්‍යකරණය සම්පාදනය කිරීමේ ප්‍රධාන ක්‍රමවේදයක් වේ. ශුද්‍ර මූල්‍යකරණය කියන්නේ මොකද්ද? මූල්‍ය අන්තර්ගත කිරීමයි සාක්ෂරතාවය හරහා සංවර්ධනය සඳහා සල්ලි දෙන ප්‍රධාන ක්‍රමවේදයක්. සංවර්ධනය වන රටවල්, ඒ කියන්නේ අපි වගේ රටවල්, ලංකාව වගේ රටවල් සඳහා ශුද්‍ර මූල්‍යකරණය පිණිස අරමුදල් සම්පාදනය කරන ගෝලීය සංවිධාන ලෝකෙ පිට රටවල සංවිධාන දිනවල අපේ රටවල් වලට මයික්‍රෝ ෆයිනෑන්සින් වලට සල්ලි දෙන. ශුද්‍ර මූල්‍යකරණයේ ප්‍රධාන අරමුණු සහ ඉලක්ක කණ්ඩායම සැකෙමින් පැහැදිලි කරන්න. විභාගයේ මාකින් ස්කීම් එකේ තිබුණේ අරමුණු ටික ලියලා ඉලක්ක කණ්ඩායම් ටික ලියුවනම් මුළු ලකුණු ප්‍රමාණය ලැබෙන විදිහ. ඔකේ ලකුණු 5ක්. ඊට පස්සේ මූල්‍ය අන්තර්ගත භාවය ෆයිනෑන්ෂල් ඉන්ක්ලූෂන් යන සැකෙමින් පැහැදිලි කරන්න. මම ඒ සම්බන්ධයෙන් දීර්ඝ කතාවක් ඔයගොල්ලන්ට දුන්නා. ඔයගොල්ලන්ට තියෙන්නේ ඒකේ සාරාංශය මෙතෙන්ට ගේන්න විතරයි. ඊළඟට බැංකු වලින් හා වෙනත් ආයතන ආයතනයන්ගෙන් ශුද්‍ර මූල්‍ය ආයතන වෙනස් වන්නේ කවර අන්දමින්ද? මම ඒක මේ දැන් ටිකකට කලින් පැහැදිලි කරා. ශුද්‍ර මූල්‍ය කියලා කියන්නේ ණය දීම නෙවෙයි. ශුද්‍ර මූල්‍ය කියලා කියන්නේ ඊට වඩා සංකීර්ණ සහ වෙනස් කාරණාවක් කියන එක මම පැහැදිලි කරනවා.
අන්තිම එක සූත්‍ර මූල්‍ය ආයතන වලට මූල්‍යමය සාක්ෂරතාවය ලබා දීම අවශ්‍ය වන්නේ ඇයි? මම ඒකත් මේ දැන් සාකච්ඡාවේ නිරත වුණා. දැන් පේනවද පුතේ? විභාග ප්‍රශ්නය පොඩ්ඩක්වත් අමාරු ඒවා එන්නේ නැහැ. අමාරු වෙන්නේ නැහැ කියලා කියන අමාරු ප්‍රශ්න අහන්න නැතුව නෙමෙයි අහන ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න අමාරු නේ. ඒ නිසා ඒ අවබෝධය දැන් හදා ගන්න ඕනේ. මම විභාග ප්‍රශ්නයක් පෙන්නුවේ ඕගොල්ලන්ට විභාගය මේ නිශ්චිත කරුණුත් එක්ක කරන්න පුළුවන් කියන එක පිළිබඳව විශ්වාසය ඇති කරගන්න. අපි තව ප්‍රශ්න ටිකක් එකතු කරලා බලමු. මම අමතක නොකර කියනවා හැමෝටම past papers තියෙනවා මට මතක හැටියට 2014 සැප්තැම්බර් ඉඳලා 2014 සැප්තැම්බර් සිට ප්‍රශ්න පත්‍ර තියෙනවා මේ විෂය සම්බන්ධයෙන්. ඒ ප්‍රශ්න පත්‍ර ටික එකතු කරගන්න IBSL එකේ ප්‍රශ්න පත්‍ර ටික තියෙනවා. ඒක ඒ හෝ ඔයගොල්ලෝ කැමති වෙනත් මාර්ගයකින් ප්‍රශ්න පත්‍ර එකතු කරලා තියාගන්න. ඒකේ ගැටලුවක් නෑ. හැබැයි ප්‍රශ්න පත්‍රය ළඟ තියාගන්න. එතකොට ඔයගොල්ලෝට ප්‍රශ්න පත්‍රයේ ආකෘතිය දකින්න තමන්ට පිළිතුරු දීමේදී බයක් නැති වෙලා යනවා. තමන්ට විශ්වාසය ඇති වෙනවා. හරිද? හැමෝම ප්‍රශ්න පත්‍ර හොයාගන්න යාළුවෝ ගාව තියෙන්න පුළුවන්. IBSL එකේ කොහොමද තියෙනවා. ඒවා කොහොම ඒ මාර්ග වලින් එකතු කරගන්න. මොකද අපි ඉදිරියට ප්‍රශ්න කතා කරනකොට ඔයගොල්ලන්ට ප්‍රශ්න පත්‍රය ළඟ තිබීම හොඳයි. එතකොට ඕනනම් ඔයාලට තව වැඩිපුර කාරණා දැනගන්න අහගන්න පුළුවන්. ප්‍රශ්න පත්‍ර තියෙන්න ඕන පුතේ. මොකද ගෙදර ඉඳලා දැන් මේ ටික ඉගෙන ගන්නේ ඉස්සර වගේ පන්තියෙන්න නෑ. පන්ති આવොත් අනිත් යාළුවෝන්ගෙන් අපිට හොයාගන්න පුළුවන්. දැන් එහෙම වෙන්නේ නැහැ. තමන් ළඟ තියාගන්න වෙනවා ප්‍රශ්න පත්‍රය. ඒකේ ප්‍රශ්න පත්‍රයේ soft copy එක කමක් නැහැ. ඒක ස්කෑන් කරලා තියෙනවා නම් ඒක හොයාගෙන හරි කමක් නැහැ. ළඟ තියාගෙන ප්‍රශ්න පත්‍ර ටික එකතු කරගන්න. 2014 ඉඳලා ගත්තොත් 15 16 17 18 19 කරව ප්‍රශ්න පත්‍ර 10ක් ඔය ප්‍රශ්න පත්‍ර 11ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඔය ප්‍රශ්න පත්‍ර 11ට පිළිතුරු සපයලා සූදානම් වෙලා ඉන්නවා කියලා කියන්නේ විභාගයේදී අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට විශාල හැකියාවක් එනවා ප්‍රශ්න මේ විභාගයට උත්තර ලියන්න. හොඳයි. ඊළඟ මාතෘකාවට යමුද? මේ කියන කාරණාවේ මොන හරි සැකසහිත තැන් තියනවද කියලා මට කියන්න. මොන හරි සැකසහිත තැන් තියනවද අහගන්න ඕනද? අපි ඉදිරි පාඩමට යනවද? හරි. අපට උත්තර වුණ පුතේ. අරුව 15 දෙනෙක් දැන් ඉතුරු වෙලා ඉන්නවා. දැන් මම ඉස්සෙල්ලා දකින්නට 18ක් විතර දැන් 15 දෙනෙක් වෙලා ඉන්නේ. ඊළඟ පාඩමට යන්න අපි ඊළඟ මාතෘකාවට. හරි. මේක මම මීට කලින් අවස්ථාවකත් කීවා. අපි මේ හරි. අපි ඉදිරියට යනවා. හොඳයි. පිළිතුරු දුන්නාට ස්තුතියි. හරි අපි යනවා ඉස්සරහට. මේක අපි ඉක්මනට කියවගෙන යමු. මේ තියෙන්නේ සූත්‍ර මූල්‍ය මේකත් විභාගයේදී ප්‍රශ්නයක් මතුවෙච්ච කාරණාවක් පුතේ. මේකේ මේ ඒ දීපු ටියුට් එකම තමයි මම මේ යොදාගන්නේ මේකට. අපි මේ කාරණා ටික ඉක්මනට කියවගෙන යමු. මොකද මේ නිශ්චිත කරුණු ටික දැන ගැනීම හරි වැදගත්. හරිද? මේ ටියුට් එක දිග වැඩි. මම හිතනවා ඊට වඩා ලේසි කියලා අපි අර ප්‍රසන්ටේෂන් එක තිබිච්ච තැනට ගියා නම් ලේසි වෙයි කියලා මට හිතෙනවා. මේක පේනවා නේද පුතේ? මේක පේනවද? මම මේ දාපු පේනද පුතාලා? දැන් පේනවද? හරිද? මම මේ ස්ක්‍රීන් එක මාරු කරලා අහන්නේ. හරි. ඕකේ. දැන් පේනවා. සූත්‍ර මූල්‍යකරණය ව්‍යාපාරයක් ලෙස කරන ආයතන විසින් භාවිත වන සදාචාරාත්මක නොවන ක්‍රමවේද. මොනවද මේ? සූත්‍ර මූල්‍යකරණය බිස්නස් එකක් විදිහට කරන අය පාවිච්චි කරන වැරදි ක්‍රමවේද. සදාචාරාත්මක නැහැ කියන unethical කියන එක.
unethical. Unethical practices නැත්නම් සදාචාරාත්මක නොවන භාවිතාවන් මේක විභාගයේදී එක සැරයක් ප්‍රශ්නයකට අහපු එකක් නිසා අපි තරමක් ඉගෙන ගත යුතුයි කියලා මට හිතුණා. ඒක වැදගත්. මොකද නැත්තම් විභාග ප්‍රශ්නයක් නැවත આવොත් අපරාධය අපිට ලකුණක් 5ක් විතර ගන්න තියෙන අවස්ථාව තමයි අපි ඇති කරගන්න හදන්නේ. හරි. මොනවද? ලාභ පමණක් අපේක්ෂා කිරීම. සුත්‍ර මූල්‍ය ආයතන දැඩි ලෙස ලාභ ලැබීමේ අපේක්ෂාවෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. මම මේ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න යනවා අර ටියුට් එක යන එක ලේසි වෙයි කියලා හිතලා ටියුට් එකට යන්න. මේ තියෙන්නේ සුත්‍ර මූල්‍යකරණේ සදාචාරාත්මක සුත්‍ර මූල්‍ය මොනවාද පරිචයන් ගැන කතා කරන්නේ කියනවා. සුත්‍ර මූල්‍යකරණය තව ටිකක් ලොකු කරොත් පෙනේද ඔයගලන්ට? හරි. සුත්‍ර මූල්‍යකරණය දරිද්‍රතාවය අවම කිරීම උදෙසා ක්‍රියාත්මක වුවද එහි භාවිතාවේදී සදාචාරාත්මක වශයෙන් බොහෝ විවේචනයට පත් වෙලා තියෙනවා. මේ බොහෝ විවේචනයට පත් වෙලා තියෙන්නේ මොනවද බලපාලා තියෙන හේතු? අපි බලමු. මුලින් ලාභ අපේක්ෂා කිරීමකින් තොරව ආරම්භ වූ සුත්‍ර මූල්‍ය ආයතන ක්‍රමයෙන් ලාභ ලැබීම අරමුණු අතරට එකතු කර ගන්නවා. ඔය උදාහරණයක් පල්ලෙහෙන් දීලා තියෙන මෙක්සිකෝවේ එක්තරා ආයතනයක් මුලින්ම ඒගොල්ලෝ කරේ මේක ලාභ ලාභන්න නැතුව ක්‍රියාත්මක කරන්න පටන් අරගෙන හොඳට කරගෙන ඉස්සරහට යනවා. හැබැයි ඊට පස්සේ මේක දිගින් දිගටම ලාභ වෙනවා කියලා දැනගත්තට පස්සේ ඒගොල්ලෝ කරන්නේ ලාභ ලැබීම තමයි මූලිකත්වයට ගන්න. මේ අදාළ ආයතනය 2005 වෙනකොට පොලි අනුපාතය 85 ඉඳලා 100 දක්වා වැඩි කරලා තියෙනවා. ඒ අනුව බැංකුවේ නිලධාරීන් ඒගොල්ලෝ බැංකුවක් බවට පත් වෙලා බැංකුවේ නිලධාරීන් ඉහළ ප්‍රසාද දීමනා ගන්න තැනට ක්‍රමයෙන් ධනවතුන් බවට පත් වෙනවා කියලා තියෙනවා. මේක ධනවතුන් වුණාට පස්සේ තමයි මේක හොයාගන්නේ. මේ වගේ දේවල් ලංකාවේ ඕන තරම් වෙනවා. සුත්‍ර මූල්‍ය ක්ෂේත්‍රයේ ක්‍රියාත්මක වෙනවා. හැබැයි එක දවසක් යනකොට ලාභ ලැබීම තමයි මූලික අරමුණ කරගන්නේ. දෙවැනි එක දැඩි ණය අය කර ගැනීමේ ක්‍රමවේදයන් භාවිතය පිළිබඳව ග්‍රාමීණ බැංකුව ඇතුළු බොහෝ ශුද්‍ර මූල්‍ය ආයතන වලට චෝදනා ඇති. දැඩි ණය අය කර ගැනීමේ කොන්දේසි ලංකාවේ පහුගිය අවුරුද්දේ පුවත්පත්වල මේ වගේ වාර්තා ගණනාවක් වෙන්න පටන් ගත්තා. මිනිසුන්ව දැඩි පීඩනයට එල්ල කරනවා. මිනිසුන්ට තර්ජනය කරනවා. සමහරවිට ගෙදර තියෙන බඩු මුට්ටු ටික පවා අරන් යන තරමට බරපතල අය කර ගැනීම කරනවා. ඒක කියනවා ණය ගෙවාගත නොහැකි වූ විට දුගී ණයකරුවන් සතු කුමන හෝ දේපලක් බලහත්කාරයෙන් රැගෙන යාමේ පුවත් වාර්තාවක්. මේක ලංකාවෙත් ක්‍රියාත්මක කරනවා. මේක බංග්ලාදේශ ඉන්දියාව වගේ රටවල ඉතාම බහුලව සිද්ධ වෙන දෙයක්. දැඩි ණය කර ගැනීම ක්‍රමවේද මිනිස්සුන්ට පහනවා, මිනිස්සුන්ව බලහත්කාරකම් කරනවා, මිනිස්සුන්ට ඇවිල්ලා ගෙවල් දොරවල් වල කන්න බොන්න තියෙන බඩුමුට්ටු ටික පවා උස්සගෙන යන තත්ත්වයක්. මේක සුත්‍ර මූල්‍ය සපයනවා කියලා කියන ආයතන වල තියෙන අවභාවිතාවක්. ඊට පස්සේ දුගී ණයකරුවන් අධික ණය බරකට තල්ලු කිරීමක්ද සුත්‍ර මූල්‍ය ක්ෂේත්‍රයේ දක්නට ලැබෙනවා. තරමට හෝ ණය ගෙවාගත හැකි විට තවත් ණය වෙත තල්ලු කොට ඉන් දරාගත නොහැකි ණය බරක් දුගියන්ගේ හිස මත පැටවීම සදාචාරාත්මක නැහැ. මේක ලංකාවේ බොහොම ප්‍රචලිත ක්‍රමයක්. දුපත් මිනිස්සුන්ට පුංචි ණයක් දෙනවා. ඊට පස්සේ ඒක ගෙවා ගන්න බැරි වෙනකොට ඒ වෙනුවට ඒක ගෙවන්න තයනාවක් තව ණයක් දෙනවා. ඔය ආදී වශයෙන් දිගින් දිගටම ණය වලට තල්ලු කරන ක්‍රමයක් සුත්‍ර මූල්‍ය වල ක්‍රියාත්මක වෙනවා. බොහෝ විට මේ සුත්‍ර මූල්‍ය ආයතන වල වැඩ කරන අයට ඒගොල්ලන්ට කමිෂන් නැත්තම් ආදායම හම්බෙන්නේ වැඩියෙන් ණය දෙන තරමට. ඒක ළඟා කරගන්න ඒ අවාසිය ගන්න මිනිස්සුන්ගේ ඇඟේ බලහත්කාරයෙන් ණය ඇඟේ ගහනවා කියලා කියන්නේ. බලෙන් ණය වලට තල්ලු කරනවා. මිනිසුන්ට තියෙන ආර්ථික අපහසුතාව හඳුනාගෙන ඒ ආර්ථික අපහසුතාව වලට සමහරලාට මේ මිනිස්සු ණය ගත්තේ නැතත්
බලෙන් ණය වෙත තල්ලු කරගෙන යන ක්‍රමයක් තියෙනවා. මේක ලංකාවේ බොහොම ප්‍රචලිත ක්‍රමයක්. ශුද්‍ර මූල්‍ය ආයතන වල විතරක් නෙවෙයි සමහර මූල්‍ය ආයතන වලත් මේක තියෙනවා. හරි. ඊට පස්සේ ශුද්‍ර මූල්‍ය ආයතන අතර ආරම්භ වී ඇති අනවශ්‍ය තරඟකාරී බව නිසා මූලික අරමුණු වලින් බැහැරව තරඟය ජයග්‍රහණය කිරීමට වෙහෙසීම තවත් සදාචාරාත්මක නොවන භාවිතාවකි. මොකද කරන්නේ? ශුද්‍ර මූල්‍ය ආයතන තමන් එකිනෙකා අතර බරපතල තරඟයක් කතා කරනවා. එකම ගමට ගිහිල්ලා, එකම ප්‍රදේශයට ගිහිල්ලා, එකම ජන කොට්ටාසයක් අල්ලගෙන ඒ අයට එක එක විදිහේ ණය යෝජනා ක්‍රම හැමෝම දෙන්න හදනවා. මේ තරඟය ජයග්‍රහණය කරන්න යාමෙන් මිනිස්සු බරපතල විදියට අවභාවිත වෙනවා මිනිස්සුන්, දුප්පත් මිනිස්සුන්. මේක කියනවා අනෙකුත් තරඟකරුවන් අභිබවා යාමේ අරමුණින් ණය නිලධාරීන්ට වැඩියෙන් ණය ලබා දුන් විට ප්‍රසාද දීමනා ගෙවීම ලබා දීම නිසා මූලික අරමුණු වලින් බැහැරව කරන්නන් වාලේ ණය ලබා දීමට වෙහෙසීම ඉන්දියාවේ ආන්ධ්‍ර ප්‍රදේශ ප්‍රාන්තය තුල ප්‍රායෝගිකව අත්දැක්කම. ඉන්දියාවේ ආන්ධ්‍ර ප්‍රදේශ කියන්නේ එක ප්‍රාන්තයක්. ඒ ප්‍රාන්තයේ දුප්පත් මිනිස්සු එක කාලෙක සීග්‍රයෙන් සියදිවි හානි කර ගන්නවා කියලා අවබෝධනම් ඉන්දියානු රාජ්‍යය හොයලා බැලුවා මොකද්ද මේකට හේතුව කියලා. ඒ හේතුව හොයාගත්තේ මොකද්ද? ඒ අය මිනිස්සු තමන්ට ශුද්‍ර මූල්‍ය ආයතන වල වැඩ කරන අය තමන්ට වැඩියෙන් ණය දෙනකොට ප්‍රසාද දීම නැත්නම් බෝනස් නැත්නම් කමිෂන් හම්බෙන්නේ. හින්දා මිනිස්සුන්ට ඔහේ මුදල් ඇඟේ පහල අවසානයේ ඒගොල්ලන්ට ගෙවා ගන්න බැරි වුණාම ගොවියෝ දුප්පත් අය සියදිවි හානි කර ගන්න ගත්තා. මේක ලංකාවේ අලුත් දෙයක් නෙමෙයි. මේක ලංකාවේ විශේෂයෙන්ම නැගෙනහිර පළාතේ මේ වගේ තත්ත්වයක් තිබිලා මේ පිළිබඳව රාජ්‍ය මැදිහත් වීමක් කරා මීට අවුරුදු කිහිපයකට කලින්. රජයෙන් පවා මැදිහත් වෙන්න උනා. මොකද මේ වගේ මිනිස්සු ආයතන අතර තරඟය නිසා මිනිස්සුන්ව ප්‍රායෝගිකව දුෂ්කරතාවලට පත් වී. ඊට පස්සේ ඒක කියනවා මේ නිසා ලාභ ලැබමින් ණය අය කරගත හැකි අංශ කීපයක ණයකරුවන්ට පමණක් ණය ලබා දෙමින් අත්‍යවශ්‍ය අංශ ඔක අමතක වීම පුතේ එතන වැරදි ටයිප් කරලා තියෙනවා. අමතක වීම කැපිපෙන. ලාභ ලබන අංශ කීපයක් කුෂිකර්මාන්තයේ එක මොකක් හරි අංශයකට මේ දවස්වල හොඳයි නම් ලාභ තියෙනවා නම් ඒ පැත්තට විතරයි ණය දෙන්නේ. අනිත් අයට ණය අවශ්‍ය වුණත් දෙන්නේ නැහැ. සමහර කර්මාන්තයක් හොඳට ක්‍රියාත්මක වෙනවා නම් ඒ පැත්තට විතරයි ණය දෙන්නේ. ආය අනිත් අයට ණය දෙන්නේ නැහැ. මේ වගේ තමන්ගේ ජයග්‍රහණය පමණක් අපේක්ෂා කිරීම ශුද්‍ර මූල්‍ය ආයතන වල තියෙන බරපතල අවභාවිතාවක්. බරපතල අවභාවිතාවක්. හතරවෙනි එක තරඟය හා ලාභ ලැබීමේ අපේක්ෂාව මූලික කොට ගැනීම නිසා ශුද්‍ර මූල්‍ය ආයතනවල අභ්‍යන්තර පරිපාලනය දුර්වල වීමත් පරිපාලනය ක්‍රමවත් නොවි නීතිය අභිබවා යාමද ලොව බොහෝ රටවල දක්නට ලැබේ. මොකද්ද කියන්නේ? මේ විදිහට තරඟ කරනවා ලාභය විතරයි අපේක්ෂාව. එහෙම වුණාම අභ්‍යන්තර පරිපාලනය දුර්වල වෙනවා. ඒකට හේතුව තමයි මේ ආයතනවල එතකොට අභ්‍යන්තර පරිපාලනයේ අපේක්ෂාව ලාභ ලැබීම විතරමයි. ක්‍රමවත් පාලනයක් කරගෙන යන්නේ මේ ආයතනවල. දැන් මේ වෙනකොට ශ්‍රී ලංකා මහ බැංකුව මේ ආයතන නියාමනය කරන්න සුපරීක්ෂණය කරන්න පටන් ගත්ත නිසා තරමක පහසුවක් මේ අපේ රටට ලැබිලා තියෙනවා. නමුත් අවදුරටත් මේ වගේ ශ්‍රී ලංකා මහ බැංකුවේ ශුද්‍ර මූල්‍ය ආයතන විදිහට ලියාපදිංචි වෙච්ච නැති නොවුණු ආයතන මේ වැඩේ දිගටම කරගෙන යනවා. ඒ වගේ අභ්‍යන්තර පරිපාලනයක් නැති තරම්. හේතුව තරඟය සහ ලාභ ලැබීම විතරයි ඒගොල්ලන්ට වැදගත්. ඊට පස්සේ කියනවා මෙසේ දුර්වල පරිපාලනය නිසා ශුද්‍ර මූල්‍ය ආයතන තුල වංචා සහ සොරකම් බහුලව වාර්තා වන බව ඉන්දියාවේ ආන්ධ්‍ර ප්‍රදේශ ප්‍රාන්තයේ ආයතන ගැන ඉතියෝපියාවේ මෙහෙම විශ්වවිද්‍යාලයකින් කරපු අධ්‍යයනයකින් පෙනෙනවලු. මේ தত্ত্বය ශ්‍රී ලංකාවට ආගන්තුක නොවන බව සැලකිලිමත්. මේ ශුද්‍ර මූල්‍ය ආයතන අපි බැංකු මූල්‍ය ආයතන වල වංචා සොරකම් කියන ඒවා බොහොම දුර්ලභයි. ඒවා එහෙම කළත් ඒවට නිසි ක්‍රියාමාර්ග ගැනීමේ වැඩපිළිවෙල මේ බැංකු මූල්‍ය ආයතන වල තියෙනවා.
ශුද්‍ර මූල්‍ය ආයතන වල තරංගය සඳහා අනන්ත අප්‍රමාණ වංචා සොරකම් අක්‍රමවත් භාවය ක්‍රියාත්මක වෙනවා. මේ පිළිබඳව ඉන්දියාවේ තියෙන උදාහරණ හැබැයි ලංකාවට මේක ආගන්තුක නැහැ. මම ආපහු ප්‍රසන්ටේෂන් එකට යනවා. මේ කියන කරුණු පැහැදිලි වෙනවද? ඔයගොල්ලෝ බැංකුව වල වැඩ කරනවා නම් රයිට් මූල්‍ය ආයතන වල වැඩ කරනවා නම් මේ කරුණු ටිකක් සමහරලාට එහෙම වෙනවද වගේ නිකන් පුදුමයක් එන්න පුළුවන්. මෙහෙමත් වෙනවද කියලා. ඒක නිසා තමයි මම මේ කරුණු ටිකක් වෙලා අරගෙන පැහැදිලි කරන්නේ. බැංකුව අතරත් තරංගයේ තියෙනවා. මූල්‍ය ආයතන අතරත් තරංගයේ තියෙනවා. හැබැයි ඒ තරංගයට නිශ්චිත නියාමන ක්‍රියාවලියක් තියෙනවා. මහා බැංකුව බලනවා. බැංකුව ඇතුලේ නියාමන ක්‍රියාවලියක් තියෙනවා. යහපත් පරිපාලනයක් තියෙනවා. මේ හින්දා අපිට මේවා එච්චර බරපතලව දැනෙන්නේ නැහැ වගේ වෙන්න පුළුවන්. හැබැයි ශුද්‍ර මූල්‍ය ආයතන වල මේ தත්ත්වය බරපතල විදිහට ක්‍රියාත්මක වෙනවා. ඔයගොල්ලෝට අහලා දැකලා ඇති. මට මතක හැටියට පසුගිය අවුරුද්දේ වගේ කාලේ 2018 වසරේ දිවයින පත්තරේ අතිරේක ගණනාවක් පළ වුණා. ශුද්‍ර මූල්‍ය ආයතන විසින් දුප්පත් දුගී අහිංසක මිනිස්සුන්ව පෙලා දමන හැටි අසරණ කරන හැටි ගැන බොහොම දීර්ඝ ලිපි මාලාවක් පළ වුණා. මම හිතන්නේ ඒක නිසා ඒවකට ආණ්ඩුවම නැත්නම් රජයම මැදිහත් වුණා ඒ සම්බන්ධ ක්‍රියාවලියක් ගන්න ක්‍රියාත්මක වෙන්න. මොකද ඒක පාලනය කළ යුතුයි. එහෙම නැති වුණොත් වෙන්නේ දුප්පත් මිනිස්සු ඒ ණයබර තුලම වැටිලා ඒකම තුල ගැලවෙන්න බැරුව අවසානයේ ඒකෙන් ගැලවෙන්න තියෙන එකම මාර්ගය සියදිවි හානි කර ගැනීම වගේ තත්යකට අල්ලු වෙන්න පුළුවන්. හරි. අපි ආපහු මේ ප්‍රසන්ටේෂන් එකට ගිහිල්ලා ඒ කාරණා ටික කතා කරමු. පස්වෙනි එක. මේකත් හරි වැදගත් බලන්න. ශුද්‍ර මූල්‍ය ආයතන වල කළමනාකාරීත්වයට පත්වන අය ඒ සඳහා නිසි දැනුම, අවබෝධය සහ අත්දැකීම් නොමැතිකම නිසා මූලික අරමුණු ළඟා කර ගැනීම බෙහෙවින් අපහසු වෙලා තියෙනවා. බැංකු වලට වගේ නෙවෙයි මේ ශුද්‍ර මූල්‍ය ආයතන වලට පත් වෙන අයට එහෙම දැනුම අවබෝධය තියනවාද කියලා හොයන්නේ නැහැ. එහෙම හොයන ක්‍රමවේදයක් දැන් ශ්‍රී ලංකා මහ බැංකුව ක්‍රමයෙන් ක්‍රියාත්මක කරගෙන යනවා. 2016 අංක 6 දරන ශුද්‍ර මූල්‍ය පනත මම ඔයගලන්ට කීවා ඒකේ ඒ පනත ප්‍රකාරව තමයි දැන් කටයුතු සිද්ධ වෙන්නේ. ඒ පනත බලන්න කියලාත් මම කීවා. ඒ පනතේ දැන් එහෙම ප්‍රතිපාදන ශ්‍රී ලංකා මහ බැංකුවට තියෙනවා. නමුත් මේවා ඉස්සර මේ සම්බන්ධයෙන් මොකද ඒක වෙන්නේ ශ්‍රී ලංකා මහ බැංකුව සමග ලියාපදිංචි වුණොත් විතරයි. ලියාපදිංචි නොවි ක්‍රියාත්මක වෙනවා නම් ඒ වගේ ඉන්න අය අඩුම ගණනේ ශුද්‍ර මූල්‍ය තියා සාමාන්‍ය ව්‍යාපාරයක්වත් කරන්න දැනුම තියන අයද කියලා අත්දැකීම් අවබෝධය තියන අයද කියලා හොයාගන්න බෑ. ඊට පස්සේ කියනවා ආයතනවල කළමනාකාරීත්වය ලැබෙන්නේ හිතවත්කම් හා නෑදෑකම් වැනි දේ මත නම් ඉන් ආයතනයේ සහ ණයකරුවන්ගේ සුභසිද්ධියට කටයුතු නොවීම පුදුමයට කරුණක් නොවේ. මේ ආයතන ගොඩක් පෞල් පරිසරයෙන් පෞල් අයිතිය එහෙම නැත්නම් හිතවත්කම් මත තමයි ක්‍රියාත්මක වෙන්නේ මේ ශුද්‍ර මූල්‍ය සපයන ආයතන. මේක ලංකාවට හරි බොහොම දැඩි ලෙස සිද්ධ වෙන වැඩක්. ඒ අයට මූල්‍ය ආයතනය පවත්වාගෙන යනවා කියන අවබෝධය නැහැ. එහෙම කළමනාකාරීත්වයේ ස්වාධීන නොවීම නිසා දීර්ඝකාලීන අරමුණ කෙරෙහි දක්වන කැපවීම අවමයි. කළමනාකාරීත්වයේ වැඩක් නැහැ. ඒගොල්ලෝ ස්වාධීන නැහැ. එහෙම වුණාම ආයතනයේ දීර්ඝකාලීන අරමුණු වලින් නෙමෙයි ක්‍රියාත්මක වෙන්නේ. හිතවත්කම් මත කටයුතු කළ විට ආයතන තුල නිවැරදි ක්‍රමවේදයක් ස්ථාපිත වෙන්නේ නැහැ. මේවා තුල නිවැරදි ක්‍රමවේදයක් හැදෙන්නේ නැහැ. කොහොමද පරිපාලනය වෙන්නේ? කොහොමද මේ වගේ යහපත් පරිපාලනය තියාගන්නේ? කොහොමද දූරාවලියක් හදන්නේ? කොහොමද ආයතනය තුල ව්‍යුහයක් හරියට ක්‍රියාත්මක වෙන්නේ? අධිකාරී බලය නැත්තම් හැමෝටම හම්බ වෙන අධිකාරිය කොහොමද බෙදා වෙන් කරලා තියෙන්නේ? මේවා ගැන ඔයගොල්ලෝගේ ආයතන ගැන හිතලා බලන්න. නිශ්චිත ක්‍රමවේදයක් තියෙනවා. අනුමත කරන ක්‍රියාවලියක් තියෙනවා. හැමෝටම තම තමුන්ගේ නිශ්චිත තත්ත්වය නැත්තම් නිලය මත ඒ අයට ලැබෙන බලයක් තියෙනවා. ඒවා ගැන නිශ්චිතව සඳහන් කරලා තියෙනවා. හොඳම උදාහරණය ඔයගොල්ලෝ ආයතනයෙන් යම්කිසි මුදලක් අනුමත කරන්න තියෙනවා නම් ණය මුදලක් ඒ ණය මුදල් සඳහා කෙනෙකුට පැවරිච්ච බලයක් තියෙනවා. ඊට වඩා වැඩි ණය මුදලක් එනවා නම් එයාට අනුමත කරන්න බෑ.
ඒක ඊට ඉහළ නිලධාරියෙකුට යවන්න වෙනවා. එහෙම නැත්නම් නිලධාරීන් මණ්ඩලයකට යවන්න වෙනවා. ඒ වගේම අධ්‍යක්ෂ මණ්ඩලය දක්වාම ඒවා ව්‍යාප්ත වෙනවා. එහෙම තාම ක්‍රමවත් වැඩපිළිවෙලක් මේ ආයතන ඇතුලේ තියෙනවා. ඔයගොල්ලන්ගේ ආයතන. සූත්‍ර මූල්‍ය ආයතනවල ඒ වගේ ඇතුලේ තියෙන්නේ එහෙම ක්‍රමවත් පැහැදිලි පිළිගත්ත ක්‍රමයක් නෙවෙයි. එතකොට වෙන්නේ ඒ අය ක්‍රියාත්මක වෙන්නේ තමන්ගේ හිතවත්කම් උඩ. ණය අනුමත කරන්නේ කොහොමද කියලා එකක් නැහැ. ගනුදෙනු කරුවන්ට අවශ්‍ය කරන විදිහටද මේක සිද්ධ වෙන්නේ නැත්නම් රටේ සුබ සාධනයටද මේ ක්ෂේත්‍රයේ ඉන්න අයගේ සුබ සාධනයට නෙවෙයි කටයුතු. ඒක කියනවා බලන්න හිතවත්කම් මත කටයුතු කළ විට ආයතනය තුළ නිවැරදි ක්‍රමවේදයක් ස්ථාපනය වෙන්නේ නැහැ. ඒ කියන්නේ හරි ක්‍රමයක් ඔයගොල්ලෝ දකින්න බැංකුවල තියෙන නැත්නම් මූල්‍ය ආයතනයක තියෙන ක්‍රමයන් හැදෙන්නේ නැහැ. කලින් කලට පත්වන අයගේ අරමුණු එකිනෙකට පරස්පර වූ විට ආයතනය හෝ එහි අරමුණු පසෙකලා තම පටු අරමුණු මුදුන් පමුණුවා ගැනීම අපේක්ෂා කරන බව සෑම රටකම දකින්න ලක්ෂණයක්. මොකද්ද කියන්නේ? කලින් කලට පත් වෙන අයට හිතවත්කම් මත නම් ඉන්නේ. ඒගොල්ලන්ගේ අරමුණු පරස්පරයි. එකට වෙනස්. ඒකෝට ආයතනයයි ඒ අයයි අතර සම්බන්ධයක් නැහැ. ඔයාලගේ වැඩ කරන බැංකුවක් ගත්තොත් ආයතනයට තමයි අරමුණු තියෙන්නේ. කවුද පත්වන පුද්ගලයා කියන එක අදාළ නැහැ. ආයතනයට අරමුණක් තියෙනවා, ආයතනයට ක්‍රියාවලියක් තියෙනවා, ආයතනයට ව්‍යුහයක් තියෙනවා. ස්ට්‍රක්චර් එකක් තියෙනවා. එතකොට නිලධාරීන් කවුරුපත් වුණත් වැඩ කරන්න ඕන ක්‍රමවේදය ස්ථාපිත වෙලා තියෙනවා. ඒක හදලා තියෙන්නේ ආයතනය පවත්වාගෙන යන්න. එහෙම නැතුව පුද්ගලයව පවත්වාගෙන යන්න නෙවෙයි. නමුත් මේ ආයතනවල වෙන්නේ මොකද්ද? පරස්පර විදියට තියෙන්නේ එකිනෙකාගේ අරමුණු. එතකොට ආයතනය එහෙම නැත්නම් ඒ ආයතනයේ අරමුණු පැත්තකට දාලා තමන්ගේ අරමුණු වෙනුවෙන් තමයි වැඩ කරන්නේ. මේක සූත්‍ර මූල්‍ය කුඩා ආයතනවල බොහොම පැහැදිලිව දක්නට ලැබෙනවා. හැබැයි ශ්‍රී ලංකා මහා බැංකුව දැන් මේ සඳහා ක්‍රියාවලියක් හදාගෙන යනවා. ඒකදී ඒ නිලයන් විශේෂයෙන්ම ඉහළ නිලයන්ට පත්විය යුතු නිලධාරීන් කවුද? ඒ අයගේ ඒ නිලයන්ට ගැලපෙනවද? ඔයගොල්ලෝ අහලා ඇති. මම ස්ක්‍රීන් එක නවත්තලා වීඩියෝ එකට යන්නම්. බැංකුවල තියෙනවා ක්‍රමවේදයක්. ඒකට කියනවා fit and proper test කියලා. මේ පත්වන පුද්ගලයා ඒ දරන්න බලාපොරොත්තු වෙන නිලයට ෆිට් හරියට ගැලපෙනවා. ෆිට් වෙනවද කියන අපි ෆිට් වෙනවා කියලා කියන්නේ. ඒ අදාළ ආයතනයේ විසින් අපේක්ෂා කරන නිලයෙන් අපේක්ෂා කරන අරමුණ මේ පුද්ගලයා හරියට මේකට ගැලපෙනවද කියලා බලන්න. ඒක ශ්‍රී ලංකා මහා බැංකුව නිශ්චිතව ක්‍රියාන කරන ක්‍රමවේදයක් බැංකුව සඳහා. බැංකුවලට එහෙම අධ්‍යක්ෂ මණ්ඩලයට කළමනාකාරීත්වය ඉහළ මට්ටමට එහෙම කට්ටියට පත් වෙන්න බෑ අවශ්‍ය විදිහට. ඒ පත් වෙන අය ශ්‍රී ලංකා මහා බැංකුවේ බැංකුව අධීක්ෂණ දෙපාර්තමේන්තුව හෝ බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ දෙපාර්තමේන්තුවට යවපුවම මේගොල්ලෝ බලනවා මේගොල්ලෝ ගැලපෙනවද මේකට. මේකට ප්‍රොපර් ටෙස්ට් එකක්. ප්‍රොපර් කියලා කියන්නේ මේ අය හොඳ අයද? එයාට විරුද්ධව තියනවාද වෙනත් වැරදි මොන හරි අඩුපාඩු වෙච්ච දේවල්. එහෙම තියනවාද? ඒවා මහා බැංකුව හොයලා බලනවා. එහෙම කරාට පස්සේ මහා බැංකුව පැහැදිලිවම කියනවා නෑ ඒගොල්ලෝ පත් කරන්න බෑ. අධ්‍යක්ෂ මණ්ඩලයට මෙයා සුදුසු නෑ. කළමනාකාරීත්වයට එයා සුදුසු නෑ. එහෙම නැත්නම් ඒ සුදුසුකම් සපුරනකම් එයාට ඒ නිලයේ තලයේ දරන්න බෑ. ඒ විතරක් නෙමෙයි. මෙන්න මේ නිලයේ දැරීම සඳහා පුද්ගලයෙකු සතු යුතු ගුණාංග මේවා කියලා නිශ්චිත වශයෙන් කියලා තියෙනවා. කළමනාකාර අධ්‍යක්ෂවරයෙක් කොහොමද? ඊළඟට මූල්‍ය සම්බන්ධ ඉහළම නිලධාරියාට මොකද? අවදානම් සම්බන්ධ ඉහළම නිලධාරියාට කොහොමද? රයිට්. කම්ප්ලයන්ස් ඔෆිසර් නැත්නම් අනුකූලතාව පිළිබඳ ඉහළම නිලධාරියාට මොනවද තියෙන්න ඕන? රයිට්. ඊළඟට සුපරීක්ෂණය නැත්නම් විගණනය සම්බන්ධයෙන් ඉන්න ප්‍රධාන නිලධාරියාට මොනවද තියෙන්න ඕන? මේවා පැහැදිලිව බැංකුවල කියලා තියෙනවා. අධ්‍යක්ෂ මණ්ඩලයට එන්න ඕන මොන අයද කියලා පැහැදිලිව කියලා තියෙනවා. කෝපරේට් ගවර්නන්ස් සර්කියුලර් එකක් තියෙනවා ඔයගොල්ලෝ. උනන්දුවක් තියෙනට කියවන්න පුළුවන් ඔයගොල්ලෝ මම හිතන්නේ කොමර්ෂල් බැංකින් කියලා සබ්ජෙක්ට් එකක් කරනවානේ IABF වල. ඒ විෂයදී ඔයගොල්ලන්ට මේක උගන්වනවා. අධ්‍යක්ෂ මණ්ඩලයට පත් විය යුතු මේ ක්‍රමවේද දැන්
තමයි සූත්‍ර මූල්‍ය ආයතන වලට ක්‍රියාත්මක වෙන්නට හදන්නේ. හැබැයි ඒවා එහෙම ක්‍රියාත්මක වෙන්න තත්ත්වයක් නැති වුණාම ඒවට පත් වෙන අය ගැන කිසිම පාලනයක් නැහැ. අපි අර කලින් කියපු මූල්‍ය අන්තර්ගත කරන මූල්‍ය සාක්ෂරතාවය වගේ හොඳ අරමුණු ඉෂ්ට සිද්ධ කරගන්න මේ කියන අයත් එක්ක එතකොට බැරි වෙනවා. සුද්ධ මූල්‍යකරණේ බලාපොරොත්තු වෙන්නේ දුප්පත් අයව ඒ සුද්ධ මූල්‍ය පද්ධතිය ඇතුළට අන්තර්ගත කරලා ඒගොල්ලන්ට සාක්ෂරතාවය දීලා ඒගොල්ලෝ ඉන්න තත්ත්වය ඉඳලා තව ඉහළ තත්ත්වයකට ගෙනියන එක තමයි බලාපොරොත්තු. මේ ටික සිද්ධ කරගන්න ඒ අරමුණු හඳුනා ගන්න පුළුවන්. ඒ අරමුණු පැහැදිලි වෙච්ච ඒ අරමුණු දැන විද්වත් භාවයක් තියෙන පුද්ගලයන්ට පත් වෙන්නට ඕන. නමුත් මේ ආයතන බොහොමයක එහෙම තත්ත්වයක්. ඒ නිසා තමයි 2016 මෙන්න මේ පනත එන්නේ හින්දා. පනත ඉතාම වැදගත් පනතක් රජයක් විසින් සම්මත කරපු. මොකද මේකෙන් නිශ්චිත ක්‍රියාවලියක් දැන් තියෙනවා. දැන් ශ්‍රී ලංකා මහ බැංකුවේ නිශ්චිත ක්‍රියාවලිය කරගෙන යනවා. බැංකුවල වගේම හා සමාන බැංකු තරම්ම දැඩි නොවුනත් යම්කිසි ක්‍රියාවලියක් තියෙනවා. ඒතකොට මේ වැඩපිළිවෙල නැත්තම් අපි අර කලින් මුල සිට කතා කරගෙන ආපු අරමුණු ඊට පස්සේ ඒ වගේ තියෙන යහපත් දේවල් ඊට පස්සේ අද කතා කරපු සූත්‍ර මූල්‍ය අන්තර්ගත කරගන්න මිනිස්සුන්ව මේ සිස්ටම් එකට ගන්න වැඩ ඊට පස්සේ එයාට මූල්‍ය පිළිබඳ දැනුම දීර්ඝ දැනුමක් ලබා දෙන්න කරන වැඩ ඒව එකක්වත් කරගන්න බැරි වෙනවා. හරි. අන්න ඔය හේතුව හින්දා තමයි ඕක අවභාවිතාවක් වෙන්නේ වැරදි අය පත් වීම අවභාවිතාවක් වන්නේ අන්නේ හින්දා. හරි. දැන් බලමු. ආයෙත් මම එක කියවොත් හිතවත්කම් මත කටයුතු කළා නම් ආයතන තුල නිවැරදි ක්‍රම හැදෙන්නේ නැහැ. එහෙම වුණොත් ඒ අයගේ අරහස්සා අරමුණු පරස්පරයි. එහෙම වුණාම රටකට මේ ආයතනයට අපේක්ෂා කරන අරමුණුන්ට යන්නේ. ඊට පස්සේ ජාත්‍යන්තර මට්ටමින් ලැබෙන පිළිගැනීම හා වෙනත් වාසි ලබා ගැනීමේ අරමුණින් සුද්‍ර මූල්‍යකරණය වෙත යොමු ආයතන ලංකාවේ මෙන්ම අනෙක් රටවලත් දක්නට ඇත. ජාත්‍යන්තර වශයෙන් පිළිගැනීමට ලක් වෙනවා විවිධ වාසි ලැබෙනවා. ආධාර ලැබෙනවා විවිධ විදේශ ගමන් විවිධ සම්මාන මේවට හරි ගිජුයි මේ ආයතන වල ඉන්න අය. ඒවායේ හිමිකරුවන්ගේ අපේක්ෂාව දුගී බවම කිරීම නොව තම පුද්ගලික අරමුණු සාක්ෂාත් කර ගැනීම. මතක තියාගන්න සුත්‍ර මූල්‍යකරණය කියන එක ලෝකේ ඉතාම හොඳට පිළිගන්න ක්‍රමවේදයක් නිසා මේකේ නිරත වෙන අයට ජාත්‍යන්තර මට්ටමින් පිළිගැනීම ලැබෙනවා. මේ පිළිගැනීම හරහා තමන්ට වාසි කරගන්න තමන්ට වාසි ලබා ගන්න බොහෝ අය පෙළඹිලා තිනවා. මේ ආයතන හදලා සුත්‍ර මූල්‍යකරණය නිරත වෙනවායි කියන අදහසින් ලෝකයට වෙනත් වැරදි පණිවිඩයක් යවලා ඒ ජාත්‍යන්තර වශයෙන් අම්මන්ට වාසි ගන්න ලංකාවේ ආයතන ක්‍රියාත්මක වෙනවා. මේවා ඔයගොල්ලෝ ප්‍රවෘත්තිවල විතර දකිනවා. හරියට හොයලා බැලුවොත් ඒ සම්මානය හම්බෙච්ච මිනිස්සයා සමහරලාට ඔයගොල්ලන්ගේ බැංකුවකට එහෙම බොල් ණයවලත් ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම අයත් ඉන්නවා. හරි. ඒ නිසා මේ තමන්ගේ වාසිය පිළිගැනීමේ වාසියට වැඩ කරන අය. ඊට පස්සේ නිසි සුපරීක්ෂණයකින් තොරව පවත්වාගෙන යාම නිසා ණයකරුවන්ගේ රහස්‍ය භාවය වැනි මූලික බැංකුකරණ න්‍යායන් ගැන සුද්‍ර මූල්‍ය ආයතන දැකීමක් නොකරයි. අන්න ඒක පැහැදිලි කරන්න. මේ සුද්‍ර මූල්‍ය ආයතන හරියට නියාමනය වෙන්නේ නැත්නම් මේ වගේදී ගනුදෙනු කරුවන්ගේ රහස්‍ය භාවය, ඒගොල්ලන්ගේ තොරතුරු වල තියෙන රහස්‍ය භාවය, තොරතුරු වල තියෙන වැදගත්කම් වගේ දේවල් වලට කිසිදු වැදගත්කමක් දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ දැකලා ඇති. සමහරලාට ඔයගොල්ලන්ට ලියුම් එනවා right කොහෙන්ද ඇඩ්‍රස් එක හොයාගත්තේ කියලා හොයාගන්න බෑ. කොහෙන්ද මේවා හම්බුනේ කියලා. ඒ හේතුව එක ආයතනයකින් තව ආයතනයකට තොරතුරු යනවා. එක ආයතනයක වැඩ කරන සේවකෙක් ඒ ආයතනයෙන් අයින් වෙලා ඊළඟ ආයතනයට යනකොට අර ආයතනයේ තිබිච්ච මුළු තොරතුරු පද්ධතියම උස්සගෙන යනවා එහාට. ගිහලා එහෙට දෙනවා. එතකොට මේ අපි ගනුදෙනු කරුවන්ගේ රහස්‍ය භාවයේ වගේ ඊ타ත්ම සුද්ධ වෙච්ච සුද්ධ න්‍යායන් බැංකුවල තියෙනවා. තා මූල්‍ය ආයතන වල තියෙනවා. ඒවට සම්පූර්ණයෙන්ම පටහැනි විදිහට ක්‍රියාත්මක වෙන්නේ. අපි දන්නේ නැහැ අපේ තොරතුරු වලට මොකද වෙන්නේ කියලා. ගනුදෙනු කරුවන්ගේ තොරතුරු විවිධ දේවල් වලට ඒගොල්ලෝ පාවිච්චි කරනවා. ඒක සම්පූර්ණ වරදක්. මේවා සුද්‍ර මූල්‍ය ආයතන වල සිද්ධ වෙනවා.
මතක තියාගන්න. ඕගොල්ලෝ බැංකුවල වැඩ කරන දරුවෝ දන්නවා. ඕගොල්ලෝ අත්සන් කරනවා ප්‍රතිඥාවක් දෙනවා. 1988 අංක 30 දරන බැංකු පනතේ වගන්ති අංක 77 1988 අංක 30 දරන බැංකු පනතේ වගන්ති අංක 77 section 77 ඒකේ යටතේ කියනවා මම බැංකුවේ සියලු රහස්‍ය භාවය ආරක්ෂා කිරීමට ප්‍රතිඥා දෙමි කියලා ඔයගොල්ලෝගේ රස්සාවට එනකොට බැංකුව වලට ආව නම් අත්සන් කරලා තියෙනවා. ඊට පස්සේ සෙක්ෂන් ඒකේ 78 79 වගන්ති වල තියෙනවා ඒක කරොත් එහෙම වරදක් වුණොත් එහෙම කොහොමද දඬුවම් දෙන්නේ කියලා. රුපියල් මිලියන 1 දඩයකට හෝ වසර 2ක සිර දඬුවම් හෝ දෙකටම තමයි ඔයගොල්ලෝ යටත් වෙන්නේ. ඒ වගේ ක්‍රමවේද හදලා තියෙන්නේ මේ ආයතන වල ඊටාම යහපත් පැවැත්ම සහ ගනුදෙනු කරනවා වෙනුවෙන් දිය යුතු සේවය සඳහා. සුදුරු මූල්‍ය ආයතන වල මේව නැහැ. ඒගොල්ලෝ ඒ තොරතුරු වලට කිසිම ගරුත්වයක් දක්වන්නේ නැහැ. හරි. අපෝ යනවා ටියුට් එක. ඒ කියන්නේ නිසි පරීක්ෂණයකින් සුපරීක්ෂණයකින් තොරව පවත්වාගෙන යාම නිසා ණයකරුවන්ගේ රහස්‍ය භාවය වැනි මූලික බැංකු කර්මයන් ගැන සුදුරු මූල්‍ය ආයතන දැකීමක් කරන්නේ නැහැ. ඒවාට මොකද වෙන්නේ කියන එක ගැන හොයා බලන්න ක්‍රමවේදයක් නැහැ. 8 වෙනි එක සමාජ ව්‍යුහයන් තුළ පවත්වාගෙන ගිය සදාචාරාත්මකව වැදගත් පිළිවෙත් සහ සම්මුතීන් සුදුරු මූල්‍ය ලබා දීම හරහා බිඳ වැටෙන්න පුළුවන්. සමහර සමාජ කොටස් වල මිනිස්සු ණය ගන්න කැමති නැහැ. ඒ සමාජ කොටස් හරි බොහොම සරල ජීවිත ගත කරන සමාජ කොටස් තියෙනවා. නමුත් මේ සුදුරු මූල්‍ය වලින් ගිහිල්ලා බලෙන් ණය දීලා මිනිස්සුන්ගේ මූල්‍ය මේ ණය වලට හිර කරලා අවසානයේ මේ සමාජ සම්මුතින් වැටෙනවා. රටේ ඒ මිනිස්සුන්ගේ සමාජ කොටස් පිළිගත්ත හොඳ ක්‍රමවේද වලට ලොකු හානියක් වෙනවා. ඒවා පවත්වාගෙන යහම රට රැක බලා ගැනීමට අනුබලයක් දීම මේ හරහා ණය දීම හරහා සිද්ධ වෙන්නේ නැහැ. ඒක පොඩි ගම්වල මිනිස්සු ණය වලට බයයි. ඒගොල්ලෝ මේ මිනිස්සු ජීවත් වෙන්නේ ණය අඩුවෙන් අරගෙන. පුළුවන් විදිහට ජීවත් වෙන්න. හැබැයි ඒක තමයි අපි මූල්‍ය සාක්ෂරතාවෙන් බලාපොරොත්තු වෙන්නෙත් ඒකයි. Tamanට හැකි පමණ ජීවත්. හැබැයි මේ අවභාවිතාව නිසා වෙන්නේ මොකද්ද මිනිස්සු ණය බරකට තල්ලු කරලා දානවා. හරි. දැන් මේ අපි අද ටියුට් දෙකක් දැක්කා. එකක් තමයි මූල්‍ය සාක්ෂරතාවය. අනිත් එක මූල්‍ය අන්තර්ගත. ඊට පස්සේ සදාචාරයක් නැති භාවිතාවන් මොනවද? කරුණු ටිකක් අපි සාකච්ඡා කරා. ඒක උදාහරණ මං කීවා. ප්‍රායෝගිකව වෙන්නේ හැටි කොහොමද කියලා කීවා. ඊට පස්සේ විභාග ප්‍රශ්නයක් දැක්කා. විභාග ප්‍රශ්නයක ආකෘතිය එන්නේ කොහොමද කියලා දැක්කා. හඳුන්වා දීමක් කරනවා. හඳුන්වා දීම යටතේ නිශ්චිත කරුණු ටික අහනවා. විෂය කරුණු ටික හරියට කියවලා ප්‍රශ්න වලට උත්තර ලියලා 2014 සැප්තැම්බර් මාසෙ ඉඳන් ඉදිරියට ප්‍රශ්න පත්‍ර තියෙනවා. ඒ ප්‍රශ්න පත්‍ර වල ප්‍රශ්න සූත්‍ර මූල්‍යයට අදාළ ප්‍රශ්න ටික වෙන් කරලා අරගෙන ඒ ටික එක සැරයක් බලලා උත්තර ටිකක් ලියවනම් මේ විෂය මේ පාඩම යටතේ විභාගයේ තියෙන ප්‍රශ්නයකට ගැටලුවක් එන්නේ නැහැ. ලකුණු 20ක ප්‍රශ්නයක්. ලකුණු 20ක්. ලකුණු 20ක් කියලා කියන්නේ තව ප්‍රශ්න එකක් දෙකක් කරගත්තොත් තව ප්‍රශ්න දෙකක් ඔයගොල්ලන්ට කිසිදු සැකයකින් තොරව මේ විෂය සමත් වෙන්න පුළුවන්. හැබැයි දැනුම තියෙන්න ඕන පුතේ. දැනුම තියෙන්න නම් අන්ති ටිකට මේ විදිහට අපිට සහභාගී වෙන්න ඕන. අපි කතා කරන දේ අහගෙන ඉඳලා Tamanට ඒ අවබෝධය අරගෙන ඊට පස්සේ විභාගයට ප්‍රශ්නට උත්තර ලියන්න ගන්න වරදින්නේ. ඒතර ටියුට් ටික හම්බ වෙනවා. PowerPoint presentation ටික මම හිතන්නේ හම්බ වෙනවා ඇති. කොහොම හරි Taman මේ දැනුම ටික එකතු කරගන්න මම හැමදාම කියනවා අපි සාකච්ඡාවට එනකොට පොඩි පොතක් තියාගෙන පොඩි චුටි නෝට් දා ගන්න ඕන. මේ වැදගත් කරුණු කියනවා ලියා ගන්න ඕන. නෝට් එක මොකද විභාගේ ලඟ වෙලා ටියුට් එක විතරක් අතර ගත්තොත් එහෙම කතා කරපු ඒවා අමතක වෙනවා. අපි හැබැයි පොඩි පොතක ලියලා තිබ්බනම් ඊට පස්සේ ආපහු බලනකොට තේරෙනවා ආරයි මේක තමයි මේ කියලා තියෙන්නේ. මේ ගැන මමත් පොඩි අධ්‍යයනයක් කරලා තියෙනවා. මමත් වැදගත් කරුණු ලියාගෙන තියෙනවා කියන අර හයි එනවා කොන්ෆිඩන්ස් එක එනවා එකට. හරි. ඊට පස්සේ අද අපි කතා කරපු දේවල් මම ෂෙයා කරන්න යන්නේ අපෝසරයක්. මේ අපි අද උදේ අපි මේ කතා කරන්න ගත්ත පළවෙනි ටියුට් එක තිබුණේ මූල්‍ය අන්තර්ගතකරණය. ඒකේ ඇයි මිනිස්සුන්ට ඵල ප්‍රයෝජන ගන්න බැරි ආර්ථිකය කියලා කීවා.
ඊට පස්සේ ඒ හින්දා මිනිස්සු දුප්පත්කමේ රැඳිලා ඉන්නවා කියලා කීවා. හැබැයි මූල්‍ය අන්තර්ගතකරණය කරන විදි 4ක් ගැන කියලා මම කීවා. ඒ ටික කෙරුණොත් මිනිස්සු මේ පද්ධතියට එකතු වීමෙන් ඒ අය ආර්ථිකයේ ඊට වඩා හොඳ තැනකට ළඟා වෙනවායි කියලා. ඊට පස්සේ මූල්‍ය සාක්ෂරතාවය කියන්නේ මොකද්ද? ෆයිනෑන්ෂල් ලිටරසි කියන්නේ මොකද්ද? භාෂාවකින් අදහස් වමාරු කරගන්න පුළුවන් වගේ ඒකෙන් පළ ප්‍රයෝජන ගන්න පුළුවන් හා සමානව මූල්‍යද භාවිත කිරීම හරියට ඉගෙන ගත්තොත් ඒකෙන් පළ ප්‍රයෝජන ගන්න පුළුවන් කියන එක තමයි මේ ඉගෙන ගන්න. මූල්‍ය සාක්ෂරතාවයට අපි කොට වාක්‍ය 5කට කඩලා අපි එකම අදහස පෙන්නලා දුන්නා. හරි. සල්ලි දැන් මොනවද තියෙන්නේ? කොහොමද යොදවන්නේ? කොහොමද අතිරික්ත හදන්නේ? ඒවා නැවත යොදවීමෙන් කොහොමද ඉන්නවට වඩා හොඳ තැනකට යන්නේ? එතෙන් ඉවර කරන වැරදි මොනවද මිනිස්සු? වැරදි ටිකක් කීවා. මේ වියදම් වැරදි වියදම් කරනවා. වියදම් අධික තැන් වලින් මුලදී ගන්න යනවා. සාමයික වියදම් කරනවා. ඉතුරුම් නැහැ. අතිරික්ත ආයෝජනය කරන්නේ නැහැ. පරිභෝජනය වැඩි. වත්කම් අනවශ්‍යයි. ඊළඟට විශේෂ වැදගත්කමකින් කියව ගුණාත්මයට මුල් තැන දෙන්නේ නැතිකම. එහෙමනම් මේ தত্ত্বය මෙහෙම දිගට ගියොත් මේ සාක්ෂරතාවය නැති වුණොත් එහෙම වෙන අවදානම ගැන මම කීවා අවසානයේ ඒක සමාජ අර්බුදයක් දක්වා ගෙනියන්න පුළුවන් කියන එක. ඒක ලංකාවේ සිද්ධ වෙන්න ඉඩකඩ තියෙනවා කියන එකත් මම පැහැදිලි කරා. ඊට පස්සේ ඒ අනුව අපි අද සාකච්ඡාවේ සමයන් ඊට පස්සේ අපි ඒක අවසන් කළා. ඊට පස්සේ ඊළඟ ටියුට් එකට ගියා. ඒකේ තිබුණේ සදාචාරාත්මක නොවන භාවිතාවන් අපි භාවිතාවන් කතා කරා 1 2 3 4 භාවිතාවන් 8ක් කියලා තියෙනවා. මේ විභාගයට ඉතා හොඳටම ඇති ඔයගොල්ලන්ට මේ භාවිතාවන් 8න් මට මතක තියාගත්තා නම් එකෙන් 6ක් විතර ලියනකොට ඔයගොල්ලෝ අතින් උත්තරයට සාධාරණ උත්තරයක් ලියනවා. ඊට පස්සේ අපි ඒ අරමුණ ඇතුව තමයි විභාග ප්‍රශ්නයක් තියා දැක්කේ. අපි විභාග ප්‍රශ්නයක් පොඩ්ඩක් බලමු. මේ තියෙන විභාග ප්‍රශ්නය 2018 මාර්තු මාසයේ අපි ආපු විභාග ප්‍රශ්නය. ඒකේ සම්පූර්ණයෙන්ම අහලා තියෙන අපි සාකච්ඡා කරමු. කරුණු මම මේ මෑත කාලීන ප්‍රශ්නයක් පෙන්වන්නේ ඔයගොල්ලන්ට එතකොට ඒ පිළිබඳව හම් වෙන විශ්වාසය වැඩි වෙනවා. 2018 මාර්තු 2018 සෙප්තැම්බර් 2019 මාර්තු සහ 2019 සෙප්තැම්බර් ප්‍රශ්න පත්‍ර බැලුවත් මේ தත්ත්වය වෙනසක් නැහැ. මේ විදිහට තමයි ප්‍රශ්න අහලා තියෙන්නේ. සමහර වෙලාවට මම අමතක වෙන්න කලින් කියනවා දැන් මේ සූත්‍ර මූල්‍ය ලබා දීමයි COVID-19 ගැනයි. මම ඒක මතක් කරනවා. මේ COVID-19 සම්බන්ධයෙන් සූත්‍ර මූල්‍ය ක්ෂේත්‍රයේ සමහරලාට ඇති වැදගත්කම ගැන ප්‍රශ්නයක් එන්න බැරි නෑ. මොකද හැමදාම ඒ අදාළ කාලයට අපේක්ෂ ප්‍රශ්නයක් අහනවා. 2019 අප්‍රේල් මාසයේ සිද්ධ වෙච්ච ත්‍රස්තවාදී ප්‍රහාරය නිසා සූත්‍ර මූල්‍ය ක්ෂේත්‍රයට නැත්තම් SME වලට වෙච්ච හානිය ගැන ප්‍රශ්නයක් ආවා. COVID-19 ගැන ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒ නිසා අපි ඒ ගැන ප්‍රශ්නයක් හදලා ඕනනම් මම අපි ප්‍රශ්න ඉදිරිපත් කරමු. ප්‍රශ්නයක් දෙන්න පුළුවන් ආකාරය. එතකොට ඒ අනුව පුතේ අපි ලබන සතිය මොනවද සාකච්ඡා කරන්නේ? ලබන සතිය මොනවද සාකච්ඡා කරන්නේ? අපි ග්‍රාමීණ ක්‍රමය කියන ඔය විශේෂිත සුවිශේෂී සූත්‍ර මූල්‍ය ක්‍රමය ගැන ඉගෙන ගන්න තියෙනවා. සූත්‍ර මූල්‍ය ශාස්ත්‍රයේ වෙලා තියෙන මොනවද සාධනීය වෙනස්කම් අලුතෙන් මොනවද වෙලා තියෙන්නේ කියලා පෙන්නනවා. ඊළඟට ශ්‍රී ලංකා මහා බැංකුව විශේෂ විධානයන් ප්‍රමාණයක් පනවලා තියෙනවා. ඒ ගැන හොයාගන්න තියෙනවා. ඊට පස්සේ අපි තව විභාග ප්‍රශ්න ටිකකුයි අපි අනුමාන කරන්න පුළුවන් ප්‍රශ්න ටිකකුයි සාකච්ඡා කරමු. ඒ අපි ලබන සතියේට ගෙනියන පාඩම. හරි. ඒ අනුව මම නැවතත් අහනවා දරුවන්ගේ. අපි කතා කරපු දේවල් ගැන ඒක පැහැදිලි වුණාද? අද කතා කරපු ටික පැහැදිලිද? අද කතා කරපු කාරණා හොඳයිද? ඒවා අදහසක් යම්කිසි අදහසක් මේ සබ් විෂය ගැන හම්බුණාද? මොකද අපි විභාගයට ටාගට් කරමු. එතකොට අපි විභාග ප්‍රශ්න දකින්න තමයි මේ පාඩම් කරන පාඩමේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න දේවල් විභාගයට එනවා. ඒ අනුව මම මේක පාඩමට සහභාගී වෙන්න වැදගත් කියලා පේන්නේ. හොඳයි. බොහොම ස්තුතියි ඔයගොල්ලෝ කොහොම මේවා කරා. එhmenan ලබන සතියේට අපි පාඩම අරගෙන යනවා.
අර මං කියපු කතාව ඔලිය තියාගන්න කොවිඩ් ගැනත් ප්‍රශ්නයක් එන්න පුළුවන්. එහෙමනම් අපි ලබන සතියේ දැන් අද දැන් 3:01යි මේ වෙලාව මෙතන වෙලාව අපි ලබන සතියේ නැවත හම්බ වෙමු. අද සෙෂන් එකේ අපි හොඳ කරුණු ටිකක් වැඩි කරුණු ටිකක් සාකච්ඡා කරා. මේ වගේම කරුණු ටිකක් ලබන සතියේ සාකච්ඡා කළා. අපි කාලේ තිබ්බොත් වැඩිපුර ප්‍රශ්න ටිකක් සාකච්ඡාවට ගිහිල්ලා ඊට පස්සේ අපි ඊළඟ පාඩමට යන්න උත්සාහ කරමු. හැමෝටම සුබ සතියක්. හැමෝම ලබන සතියේ මේ හිටියා වගේම හොඳට පරිස්සමින් ඉන්න. අපි ඊළඟ සතියේ හම්බ වෙමු.